හරි අයිබන් පුතේ හැම දෙනාටම තියරි පන්තියේ මේ සතිය අන්තිම දවසේ අන්තිම දවස කියන්නේ මේ සතියේ කරන අන්තිම දවස හරි සතියේ දවස් දෙකයිනේ අපි ඊයේ හවස කරපු පන්තියේ මොනවද කතා කරේ මොනවද මෙමරි මැනේජ්මන්ට් ගැන කතා කරගෙන ආවා දැන් මෙමරි මැනේජ්මන්ට් ගොඩක් කන්සෙප්ට් කතා කරලා තියෙන්නේ තව ප්‍රධාන එකක් තියෙනවා කතා කරන්න ඒක තමයි අපි අද කතා කරන්න පටන් ගන්නෙ මෙමරි මැපින් කියන මාතෘකාව හරි මට පොඩි වෙලාවක් දෙන්න ස්ක්‍රීන් එක හදා ගන්න ඔයගොල්ලන්ට පොඩක් ඉන්න chat එකේ message එකක් හරි පන්ති පටන් ගන්න කලින් විෂයට ලොකු අදාළත්වයක් නැති හැබැයි තොරතුරු හා සංනිවේදන තාක්ෂණය හදාරන ළමයි විදියට වගේම සාමාන්‍ය කෙනෙක් විදියට අත්පොඩකින පොඩකින් ස්ක්‍රීන් එක වඩා වෙනස් වෙලා එකයි විශේෂ ලොකුවට අදාළත්වයක් නැති හැබැයි සාමාන්‍ය මිනිස්සෙක් විදියට හරි විශේෂයෙන්ම තාක්ෂණයත් එක්ක ගනුදෙනු කරන ඔයාලා හරි ඇත්තට වගේම තවම කිව්වොත් මේ මම ඔයාලගේ වයසේදීදී හරි ඔයාලා දැන් ඒ ලෙවල්නේ මම ඔයාලගේ වයසේදීදී තාක්ෂණයත් එක්ක ගනුදෙනු කරාට වඩා ඔයාලා තාක්ෂණයත් එක්ක ගනුදෙනු කරනවා හරි ඒක කියන්න එහෙම ලැජ්ජ වෙන්න ඕනේ නෑ මම ඔයාලගේ වයසේ ඉන්නකොට තාක්ෂණයත් එක්ක ගනුදෙනු කරාට වඩා මම කම්පියුටර් පාවිච්චි කරා. හැබැයි මම විෂයක් විදියට ඔය වයසේදී ICT ඉගෙන ගත්තේ නැහැ. හරි? තාක්ෂණික විෂයන් මම හැදෑරුවේ නැහැ. තාක්ෂණික විෂයන් කියලා ගත්තාම විද්‍යා විෂයන් හැදෑරුවේ ICT අපේ කාලේ තිබ්බේ නැහැ. හැබැයි ඒ වගේම ඔය තරම් ඉන්ටර්නෙට් ස්පීඩ් එකක් තිබ්බේ නැහැ අපේ කාලේ. හරි? අපේ කාලේ කියන්නේ මම A level කරන කාලේ ඔය වයසේදී. හරි. අපි ගාව ඔච්චර තාක්ෂණික දියුණු ජංගම දුරකථන තිබ්බේ නැහැ. හරි? software එකක් install කරන්න පුළුවන් mobile phone තිබ්බා හැබැයි මේ තරම් තිබ්බේ නැහැ හරි ඉන්ටර්නෙට් එක වුණත් අපි එච්චර පාවිච්චි කරේ නැහැ මොකද අධික මෙගාබයිට් එකකට රුපියලක් වගේ අපි ගෙවුවා ඒ කාලේ මෙගාබයිට් එකකට රුපියලක් හරි එතකොට මෙගාබයිට් 50ට රුපියල් 50ක් විතර යනවා හරි හැබැයි මෙහෙම ඒ කාලේ තිබ්බ apps ඔච්චර ලොකු නැහැ සරල දේවල් තිබ්බේ හරි Java වලින් ලියපු ඉතින් මේ දේවල් මේ විදිහට වෙලා තියෙන හින්දා ඕගොල්ලෝ ගොඩක් තාක්ෂණයත් එක්ක ඇලී ගලී ඉන්නවා එතකොට ඔයාලා තාක්ෂණය හරහා යන්න පුළුවන් අකටයුතු පැතිවලට යොමු වීමේ ලොකු ඉඩක් තියෙනවා. ඔයාලා කියලා දැන් මම කියන්නේ මාත් එක්ක ඉන්න ළමයි පිරිසනේ. අනිත් අයත් එහෙම වෙයි. හරි? අනිත් අයත් එහෙම වෙන්න පුළුවන්. දැන් අර එදා මගෙන් ටෝ බ්‍රවුසර් එකයි අනියන් ගැනයි තා මොනවද ඩාර්ක් වෙබ් ගැනයි අහලා තිබ්බනේ. හරි ඒකට මම උත්තරයක් දුන්නා. දැන් මේ කතා කරන්නේ ඒක නෙමෙයි. මේ දවස්වල මගේ යාළුවෙක් මිත්‍රෙක් අපහසුතාවයකට පත් වෙලා තියෙනවා. හරි? එයත් එක්ක එයාට ෆේස්බුක් එකෙන් රික්වෙස්ට් එකක් ඇවිල්ලා හරි ඔය කතාවේ මැදක තමයි මම සම්බන්ධ වෙන්නේ ඔය වැඩේට ෆේස්බුක් එකෙන් රික්වෙස්ට් එකක් ඇවිල්ලා පිටරටක ඉන්න කෙනෙක් විදියට හරි එයාත් එක්ක මැසේජ් කරනවා යාළුවෙක් විදියට මැසේජ් කරලා මෙයාගේ උපන්දිනේ දවසට එයා වුණ තෑගි වගේක් එවනවා කියලා දෙනවා මේ බ්‍රීෆ්ලි කියන්නේ හරි
ටාගටින් කියන්නේ. ඔයාලටත් වෙන්න පුළුවන්, ඔයාගේ පවුල කෙනෙක්ට වෙන්න පුළුවන්. හරිද? ඔයාගේ තව යාළුවෙක්ට වෙන්න පුළුවන්, යාළුවෙක්ගේ යාළුවෙක්ට වෙන්න පුළුවන්. ඒකින්ද දැනුවත් වෙලා ඉන්න. හරි? ඊට පස්සේ දැන් ඔන්න තෑගි වගේ කියවනවා කියලා. දැන් තෑගි වල ෆොටෝසුත් දාලා තියෙනවා බර ගානක iPhone හිටන් තියෙනවා මේ ලිස්ට් එකේ. හරිද? මට කිව්වා, මට කියනකොට මම මැසේජ් ටික බැලුවා. මැසේජ් ටික බලනකොට මට තේරුණා මේක මොකක් හරි මෝඩ මෝඩ වැඩකට තමයි මේ අහුවෙලා තියෙන්නේ. මොකද එයා කතා කරලා තියෙන, ඒ කියන්නේ ඒ පිට රටක එක්කෙනෙක් දැන් මේ කතා කරන්නේ. ස්කොට්ලන්ඩ් කොහොම හරි යුරෝප් වල කෙනෙක්. එයාගේ ඉංග්‍රීසි වල ගොඩාක් ග්‍රැමටිකල් එරර්ස් තියෙනවා. ග්‍රැමර් වැරදි, සමහර තැන්වල ස්පෙලිං වැරදි. හරිද? අනිත් එක නිකන් අර මේ ෆොරිනර් කෙනෙක් කතා කරන ඒ ඉංග්‍රීසි වල තියෙන ඒ බරගතිය, ඒ ටැලන්ටඩ් ගතිය ඉංග්‍රීසි වල තිබ්බේ නෑ. මම එතනින්ම අල්ලගත්තා. හරිද? නිකන් මේ අපේ රටේ බාගෙට ඉංග්‍රීසි ඉගෙන ගත්ත, නිකන් අර මේ ඉස්කෝලේ පොතේ ඉංග්‍රීසි ඉගෙන ගත්ත ඉංග්‍රීසි ටිකක් තමයි ටයිප් කරලා කතා කරන්නේ. හරි? කොහොම හරි දැන් අද කස්ටම් එකට එනවා කියලා තියෙනවා. කස්ටම් එකට උන්න බඩු ටික එනවලුවද? කස්ටම් ක්ලියරන්ස් ගෙවන්න කියලා අපිට account number එකක් කියලා තියෙනවා. ඒ account number එක පුද්ගලික account එකක්. ඉතින් කවදාවත් කස්ටම් එකකින් ගෙවන්න කියන දෙයක් account එකකට දාන්න කියන්නේ නැහැ. එක්ක අපි ගෙවන්නේ රජයේ තැපැල් කන්තෝරුවකට. හරිද? එහෙම නැත්නම් කස්ටම් එකට ගිහිල්ලා එතන රිසිට් තුනක් දෙනවා අපිට. මම ඒව මුණ දීලා තියෙන හින්දා රෝස පාට එකක් දෙනවා, කහ පාට එකක් දෙනවා, සුදු පාට එකක් තියෙනවා. සුදු පාට එක පුරවලා එතනට දෙන්න ඕනේ, කහ පාට එක පුරවලා සල්ලි ගෙවන්න තැනට දෙන්න ඕනේ. ඩිස්චාර්ජ් කරන තැනට රෝස පාට ස්ලිප් එක අරගෙන යන්න ඕනේ. හරි? උතන ලොකු ප්‍රොසෙස් එකක් තියෙනවා. ඔය ප්‍රයිවට් account වලට සල්ලි දාන්න කියලා කියන්නේ නෑ කවදාවත්. කස්ටම් එකේ account එකකට දාන්න කියලා කිව්වා ඒක බොහෝ දුරට BOC account එකක්. account එකේ නම තියෙන්නේ ශ්‍රී ලංකා රේගුව කියලා. හරි? ඉතින් උන් මෝඩයි. ඔය වැඩේ කරන කපටිකමක් නෙමෙයි. මෝඩ අතරම මට වෙන්නේ මෝඩකම. දැන් අපි සල්ලි දානවා කියලා පොඩි වැඩක් ඒ ප්ලෑන් කරලා තියෙන්නේ. හරි? බොහෝ දුරට පොලිසියට මම යනවා ඔය සම්බන්ධව. හරි? ඒකින්ද ඔයාලටත් ඔය වගේ දෙයක් එන්න පුළුවන්. ඔයාගේ දෙමෝපියොන්ට එන්න පුළුවන්. අයියා කෙනෙක්ට අක්කා කෙනෙක්ට එන්න පුළුවන්. හරි? අනිත් එක ඒක මේ රටකට සම්බන්ධ මේක තව ගොඩක් තියෙනවා. හරි? වෙබ්සයිට් එකක් හදලා ඒ වෙබ්සයිට් එක හරහා තමයි එව්වේ කියලා ඒ වෙබ්සයිට් එකේ අපේ ඒ ට්‍රැකින් නම්බර්ස් කියවම අපේ විස්තර වෙනවා. ඒ වෙබ්සයිට් එකත් ෆේක් එකක්. හරි? එක්ස්ප්‍රස් කුරියර් වගේ මොකක් හරි නම සර්විසස් කියලා තිබ්බේ. ඔරිජිනල් එක එක්ස්ප්‍රස් සර්විස්. මු ඒ සයිට් එක වගේ බොරුවට හදපු එක සර්විසස්. එක එස් අකුරක මිස්ටේක් වෙනසක් තියෙනවා. මම ඔය ඔක්කොම හොයාගෙන තියෙන්නේ දැන් මේ වෙනකොට. හරි? දැන් මට එක දේ ගන්න තියෙන්නේ ඒ මනුස්සයාගේ ID නම්බර් එක විතරයි ගන්න තියෙන්නේ. හරි? account details හැමදේම අරගෙන තියෙන්නේ. අනිවාර්යෙන් පොලිසියට යනවා මම මේ සම්බන්ධව. හරි? ඔයාලටත් වෙන්න පුළුවන් දැනුවත් වෙලා ඉන්න. මොලෙන් කල්පනා කරන්න. හරි? නිකන් මේ කවුරු පිටරට සුද්දෙක් අපිට බඩුවන් පිස්සුද බං? අපි යවනවද එහෙම? එහෙම යවනවා නේ. පිස්සුද? සුද්දන්ට අපිට වඩා මේ මොලේ තියෙනවා. හරි? කොහෙවත් ඉන්නේ මේ මිනිස්සෙක්ට බඩුවේ වන්න සුද්දන්ට පිස්සු නැහැ. හරි. රයිට්. අපි වැඩේ කරගමු. අපි අන්තිම පටන් ගමු. අපිට අද කතා කරන්න තියෙනවා මෙමරි මැපින් ගැන. ඔන්න තව දෙයක් කිව්වා මේ ICT එක්ක ඉන්න හින්දා ටිකක් මොලෙන් කල්පනා කරගෙන ජීවත් වෙන්න. ඔයාලව වෙන පැත්තකට ඇදලා ගන්න ඕන තරම් මං තියනවා, පාරවල් තියනවා, පරිස්සමෙන් ඉන්න. right. අපි වෙනකොට කතා කරලා තියෙනවා allocation method දෙකක් ගැන. එකක් fixed size allocation, අනිත් එක variable size allocation. දැන් ආයෙ කතා කරන්නේ නැහැ. ඒක මම දවස් දෙකක් කියලා දුන්නා. හරි? හොඳට විවේකී අරගෙන හිමීට ඒ කොටස් කියලා දුන්නා. අපි fixed size allocation method එකකට ගියොත් අපිට එන එක ගැටලුවක් තමයි, අපිට මුහුණ පාන්න වෙන එක ගැටලුවක් තමයි මොකද්ද? අභ්‍යන්තර ඛණ්ඩනීකරණය, internal fragmentation. internal fragmentation එකදී වෙන්නේ ක්‍රියායනයට අවශ්‍ය ප්‍රමාණයට වඩා ඉඩ කඩක් වෙන් කරගෙන තියාගෙන ඉන්නවා. හරි? ඒකින්ද ඒ හිතුරු වෙන හිස් ඉඩ වෙන ක්‍රියායනයකට පාවිච්චි කරන්න බෑ. ඒක ඕවර්කම් කරගන්න විදියකුත් නැහැ. හරි? ඒක ඕවර්කම් කරගන්න පුළුවන් allocation method එකක් තියෙනවා. ඒක තමයි variable allocation method. variable allocation method. හරි? එතකොට ක්‍රියායනයේ ප්‍රමාණයට තමයි variable allocation එකේදී ඉඩ වෙන් කරගන්නේ.
හරි හැබැයි එතනදිත් මුහුණ පාන අපි ගැටලුවක් තියෙනවා මොකද්ද ක්‍රියායන හෝමාරු වුණාම ඒ තැන්වල හිස් අවකාශ ඇති වෙනවා මෙමරි හෝල්ස් ඇති වෙනවා ක්‍රියායනයට මෙහෙට ගියාම ටර්මිනේට් වුණාම හිස් අවකාශ ඇති වෙන්න පුළුවන් එහෙම වෙලා ලොකු ක්‍රියායනය වෙයි මතකය තුළ ඉඩ තිබ්බට විශාල ක්‍රියායනයක් එකපාර එතනට තල්ලු කරගන්න බැරි වෙන්න පුළුවන් හරි එහෙම වෙන්න පුළුවන් ඒ කියන්නේ ප්‍රාථමික මතකය තුළ ඉඩ තියෙනවා අවශ්‍ය ක්‍රියායනයට අවශ්‍ය තරමට හැබැයි ඒ ඉඩ එක ළඟ හරි මතකයේ ආසන්න ස්ථානවල නැති නිසා මොකක්ද වෙන්න පුළුවන් ඒ ක්‍රියායනය ලෝඩ් කරගන්න බැරි වෙන්න පුළුවන් හරි එතකොට අපි ඒක ඕවර්කම් කරගන්න එක මේ දුර්වලතාවය මගහැරගන්න ක්‍රියාවලියක් කරනවා මොකද්ද එකක් තමයි මේකේ වැඩක් නැති ප්‍රෝග්‍රෑම්ස් එහෙම තියෙනවා නම් මතකයේ ඉතුරු වෙලා තිබ්බ සෝමි ප්‍රොසෙස් වගේ දේවල් තිබ්බනම් ඒවා අයින් කරලා දානවා එකක් හරි ඒකට අපි කියනවා garbage collection කියලා ඒ ක්‍රමවේදයට ඒ කරන ක්‍රියාවලිය අපි කියනවා garbage collection කියලා හරි ඒක කළාට විතරක් හරියන්නේ නැහැ තව දෙයක් කරන්න ඕනේ හරි කසලෙක් රැස් කිරීම ඉවර වෙලා තව ක්‍රියාවලියක් කරන්න ඕනේ ඒක තමයි compaction එහෙමත් නැත්නම් සුසංහිතකරණය හරි සුසංහිතකරණය කරනවා කියලා කරන්නේ අර මෙමරි හෝල්ස් ටික ඔක්කොම එක පැත්තකට ගන්නවා ක්‍රියායන ටික තව පැත්තකට තල්ලු කරලා හරි ඉතුරු වෙලා තිබ්බ තැනින් තැන ඉතුරු වෙලා තිබ්බ ඉඩ එක සම්පූර්ණ තනි කොටසක් බවට පත් කරගන්නවා එතකොට ඒ කොටස තුළට නැවතත් ඒ ඉඩ තියෙන ප්‍රමාණයට වැඩසටහන යොමු කරගන්න පුළුවන් ක්‍රියායන යොමු කරගන්න පුළුවන් පුතේ මේ විදියම දෙයක් තමයි ඩිෆ්‍රැග්මන්ටේෂන් වල වෙන්නේ ඩිෆ්‍රැග්මන්ටේෂන් හරි අපි අර ෆයිල් සිස්ටම් ගැන කතා කරන්නේ ඩිෆ්‍රැග්මන්ටේෂන් ඉඩ හැමතැනම විසිරලා තියෙනවා ඒ ඉඩ එක පැත්තකට තල්ලු කරනවා වගේ ක්‍රියාවලියක් තමයි ඩිෆ්‍රැග්මන්ටේෂන් වල වෙන්නේ හැබැයි එතනදි කරන්නේ ඒ දේ දෘඩ තැටියකට හાર્ඩ් ඩිස්ක් එකකට හරි රයිට් අපි අද මොනවද කතා කරන්නේ හරි මම ක්‍රියායන ආරක්ෂාව ගැන කතා කරා හරි ඊයේ ක්‍රියායන ආරක්ෂාව ගැන කතා කරා ක්‍රමලේඛවල තියෙන දෝෂ නිසා හරි දුර්වල ක්‍රමලේඛ නිසා හරි එක මෙමරි සෙල් එකක ඉඳලා මෙමරි සෙල් එකක් කියන්නේ අර අපි බෙදපු පාටිෂන් ඇලොකේෂන් යුනිට් ඒවට සෙල් කියලාත් කියනවා හරි තව වචනයක් මෙමරි සෙල් සමානයි allocation unit හරි right ඕනනම් අපිට partition කියලා කියන්නත් පුළුවන් හරි partition කියලා කියන්නත් පුළුවන් හරි memory cell ඕන එක සිංහලෙන් ඒතකොට මතක සෛල කියලාත් කියන මේවට මතක සෛල කියලාත් කියනවා හරි මතක ඒකක කියලාත් කියනවා හරි කීක නම් තියෙනවා හරි ප්‍රශ්නය අහලා තියෙන්නේ මොකද්ද කියලා තීරුම් අරගෙන ඒ දීලා තියෙන වචන වලින් මේක ඔලුවට දා ගන්න ඕනේ ප්‍රශ්නයක් අහන වෙලාවට. හරි. හරි. එතකොට දුර්වල ක්‍රමලේඛයක් පරිගණක වෛරස් එකක්. හරි. මොන හරි විදියකින් භාවිතා වෙන ඇලොකේෂන් යුනිට් වලට බාධාවක් ඇති කරන එක පුළුවන් තරම් දුරට වළක්ව ගන්න මෙහෙයුම් පද්ධතිය තුල ක්‍රමවේද තියෙනවා. හැබැයි බෑ ඒ පාලනය ගිලිහිලා යන වෙලාවල් තියෙනවා. අපේ රටේ හාල් මිල වගේ. අල්ලගෙන ඉන්න පුළුවන් ටික දවසක් මුදලාලි ටික කෑ ගහපු ගමන් ඉවරයි. හරි? එක දවසයි. ඒ වගේ තමයි මෙතන. හරි? ආරක්ෂා කරගෙන ඉන්න පුළුවන් වෙලාවල් තියෙනවා. බැරි වෙලාවල් තියෙනවා. හරි? right. ක්‍රියායන ආරක්ෂාව. ඊළඟට අතත්‍ය මතකය. අතත්‍ය මතකය. මේ කියන්නේ යම් අවබෝධයක් තියෙනවා. ආයෙ මතක් කරගමු. මොකද මේ දැන් මෙතනින් එහාට අපි කතා කරන්නේ පේජින් කියලා ප්‍රධාන මාතෘකාවක් ගැන. එතකොට පේජින් කියන මාතෘකාව ඇතුලේ ප්‍රධාන තියෙන තව දෙයක් තමයි virtual memory. virtual memory එකත් එක්ක තමයි මේ පේජින් කියන concept එක ඉස්සරහට යන්නේ. හරි? right. virtual memory එක අපි පෙන්නනකොට diagram එකක පෙන්නනවා නම් මෙන්න මේ වගේ සිලින්ඩර් එකක් අඳිනවා. ඒක නීතියක් නෙමෙයි ඒක සම්ප්‍රදායක්. හරි නීතියක් නෙමෙයි සම්ප්‍රදායක්. හේතුව virtual memory එක පිහිටලා තියෙන්නේ දෘඩ තැටියක් ඇතුලේ නිසා. virtual memory එක පිහිටලා තියෙන්නේ දෘඩ තැටියක් ඇතුලේ නිසා. හරි දෘඩ තැටියේ සාමාන්‍යයෙන් තැටි ටික ගත්තාම මේ වගේ සිලින්ඩර් එකක් තියෙනවනේ. සිලින්ඩර් එක හැඩියක්. ප්ලැටර්ස් ටික මේ විදිහට ගත්තාම මෙහෙම ප්ලැටර්ස් ගත්තාම සිලින්ඩර් හැඩයක් තියෙනවා. අන්න ඒකයි මෙතනට සිලින්ඩර් එකක් ගන්න.
right. virtual memory එක අපි භාවිතා කරන්නේ ඇයි? virtual memory එකක් අපිට අවශ්‍ය වෙන්නේ ඇයි? ඔයාලට මතක ඇති අපි අර කලින් මාතෘකාවේදී ඒ කියන්නේ මොකද්ද? fixed size allocation වලදී මම කිව්වා ක්‍රියායන ගැලවිලා ගිහලා virtual memory එකට යනවා කියලා. හරි. තව අපි process management වලදී ක්‍රියායන කළමනාකරණයේදී ඔයාලට මතක ඇති මොකක්ද අපි කිව්වේ? ස්වැපින් කියලා දෙයක් කතා කරා. කොහෙද ඒක තිබ්බේ මතක් කරගමු. ස්වැපින් කොහෙද තිබ්බේ? මෙන්න මෙතන. හරි. මෙන්න මේ තියෙන්නේ ස්වැපින්. හරි. මේ අවස්ථා 7 ක්‍රියායන තත්ත්ව රූප සටහනේ පහළින්ම තියෙනවා ප්‍රතිහරණය කළ කියලා වචනයක්. ප්‍රතිහරණය කළ යන ස්වැප් කරලා ප්‍රධාන මතකයෙන් ද්විතීක මතකයට නංවලා හෝ ද්විතීක මතකයෙන් නැවත ප්‍රධාන මතකයට නංව ගන්නත් පුළුවන්. ඒකට කියනවා ස්වැප් කරනවා කියලා, ප්‍රතිහරණය කරනවා කියලා සිංහලෙන් කියනවා. හරි. ප්‍රතිහරණය කරනවා. හරි. ප්‍රතිහරණය කිරීම. එතකොට අපි හිතමු මේ විදිහට කතාව මේ විදිහට අඳිනකොට නිකන් තත්ත්ව ක්‍රියාවක් ගන්නවා. දන්නවා දැන් මොකක්ද අඳින්නේ කියලා නේ. primary memory එක. හරි. primary memory එක. primary memory එකෙන් එලියට යනවා නම් එලියට කියන්නේ නිකන් එලියට නෙවෙයි virtual memory එකට යනවා නම් හරි. අපි කියනවා ඒකට swap out කියලා. එලියට දානවා. මාරු කරන්න එලියට දානවා. swap out. virtual memory එකේ ඉඳලා primary memory එකට අරන් යනවා. අපි කියනවා swap in කරනවා කියලා. swap in. ඇතුල් කර ගන්නවා. මොකද මෙතනදී අපි කතා කරන්නේ ප්‍රාථමික මතකයේ ඉඳගෙන වගේනේ. ඒ පැත්තෙන් ඉඳලා කතා කරන හින්දා ඇතුළට ගන්නවා කියනවා එනවනේ. ප්‍රාථමික මතකයේ ඉඳලා එළියට යනකොට swap out කියලා ගන්නවා. swap out කියලා ගන්නවා. හරි. අපි හැම වෙලෙම කතා කරන්නේ ප්‍රාථමික මතකයේ ඉඳලා ප්‍රාථමික මතකයේ පැත්තේ ඉඳලා තමයි අපි කතා කරන්නේ. ප්‍රශ්නයක් අහනවා virtual memory එක logical නේද කියලා. ඔව් තාර්කිකයි. තාර්කිකයි කියන්නේ මොකද්ද? මොකද්ද මේ virtual කියන්නේ? virtual කියන්නේ කල්පිතයි. සිංහල වචනේ කල්පිත. කල්පිත කියන්නේ මොකද්ද? කල්පිතයි කියන්නේ මනක් කල්පිතයි කියලා කියන්නේ මොකද්ද? සමහර නාට්‍යවල වැටෙනවා ඉස්සරහින් සත්‍ය කතාවක් ඇසුරින් කියලා දානවා. නම් ගම් මනක් කල්පිතයි කියලා දානවා. කියනවානේ දැන් මම IT ප්‍රශ්නයක් නෙමෙයි ඇහුවේ සාමාන්‍ය ප්‍රශ්නයක් ඇහුවේ. සමහර චිත්‍රපටිවල සමහර නාට්‍යවල පටන් ගන්නකොට දානවා සත්‍ය කතාවක් ඇසුරිනි කියලා. සත්‍ය කතාවක් ඇසුරිනි. ආයෙ පහලින් දානවා නම් ගම් මනක් කල්පිතයි කියලා. මොකද්ද මේ මනක් කල්පිතයි කියලා කියන්නේ? කියන්නකෝ. නම් ගම් මනක් කල්පිතයි. කතාව ඇත්ත. හරි. සත්‍ය කතාවක් කියන්නේ කතාවට පාදක වෙලා මේ නාට්‍යයට පාදක වෙලා තියෙන කතාවස්තුව සත්‍ය කතාවක්. එහෙම දෙයක් සත්‍ය වශයෙන්ම සමාජය තුළ හෝ යම් කිසි තැනක සිද්ධ වෙලා තියෙනවා. හරි. කතාවස්තුව සත්‍යයි. හැබැයි ඒ කතාවස්තුවට ආරෝපණය කරලා තියෙන චරිත හරි. ඒ කතාවස්තුවට ආරෝපණය කරලා තියෙන චරිත වලට යම් කිසි නමක් තියෙන්න ඕනේනේ. අන්න ඒ නම් හුදෙක් නම් පමණයි. එහෙම ඇත්ත භාවිතයක් නැහැ. එහෙම සත්‍ය භාවිතයක් නැහැ. කියන්නේ අර කතාවේ ඇත්ත කතාවේ තිබ්බ නම් ටික නෙමෙයි මෙතන තියෙන්නේ වෙන නම් ටිකක්. හරි. ඒ ඇත්ත කතාවේ තිබ්බ නම් ටික නෙමෙයි මෙතන තියෙන්නේ වෙන නම් ටිකක්. මොකද මේ කතාවේ හිටපු කට්ටියගේ
මොනවාද පුද්ගලිකත්වය ආරක්ෂා කරන්න වෙන්න පුළුවන් වෙන යම් හේතුවක් වෙන්න පුළුවන් වෙනම නම් ටිකක් දාලා තියෙනවා. ඒකේ සමන් කියලා කෙනෙක් හිටියා නම් මේකේ ඉන්නේ ගයාන් කියලා කෙනෙක් වෙන්න පුළුවන්. සමහරවිට කතාව ගොඩාක් කාලයකට අතීතයේ වෙච්ච එකක් නම් අද දවසේ කරනකොට ඒ අතීත නම් හරියන්නේ නැති නිසා වර්තමාන නම් දානවා වෙන්න පුළුවන්. නමක් භාවිතා කරන්න අවශ්‍ය ඉඳලා භාවිතා කරනවා හැබැයි පැත්ත නෙමෙයි. අපි virtual memory ගැන හිතනකොට ඒ විදිහට ඇත්තටම memory එකක් නැහැ. ඒ විදිහේ මතක ඒකකයක් කොහෙවත් පිහිටලා නැහැ. ඔයාලා කම්පියුටරේ ගලවලා බලන්න කෑල්ලින් කෑල්ල කොහේ හරි තැනක virtual memory කියලා memory එකක් තියනවද කියලා. හරි. කම්පියුටර් ඩෙස්ක්ටොප් කම්පියුටර් නම් ගලවලා බලන්න ඔයාලට hard disk එක හොයාගන්න පුළුවන් නේ. hard disk එක හොයාගන්න පුළුවන්. RAM එක ගලවලා පෙන්නන්න පුළුවන් මේ RAM එක කියලා. hard disk එක වෙනකොට මෙන්න hard disk එක කියලා පෙන්නන්න පුළුවන්. CPU එකක් ගලවලා අන්වීක්ෂකයකට දැම්මොත් තාක්ෂණය දන්නගෙන නම් පෙන්වන්න පුළුවන් ලකුණු කරලා මෙන්න අන්වීක්ෂය මෙන්න මේ මම ફોකස් කරලා තියෙන කෑෂ් මෙමරි එකට කියලා. අන්වීක්ෂයකින් බලන්න ඕනේ නිකන් බලුවොත් පේන්නේ. අන්වීක්ෂයෙන් බැලුවාම අපිට පෙන්වන්න පුළුවන් මෙන්න කෑෂ් මෙමරි එක. මොකද නැනෝමීටර් ප්‍රමාණයක ඉතා කුඩා ඒකකනේ තියෙන්නේ. මෙන්න කෑෂ් මෙමරි පෙන්වන්න පුළුවන්. ෆිසිකලි තියෙනවා. භෞතිකව එහෙම RAM එක එහෙම කොටසක් තියෙනවා. හැබැයි virtual memory එක කියන එක වාට පෙන්වන්න බෑ. ඒක පෙන්වන්න බෑ. කියන්න පුළුවන් hard disk එකේ තමයි තියෙන්නේ කියලා. හරි. පෙන්වන්න කිව්වොත් පෙන්වන්න බෑ. hard disk එකේ කොහේ හැදෙනවද කියලා අපිට හිතා ගන්න බෑ ඒ වෙලාවට. අවශ්‍යතාවය අනුව හැදෙනවා. අවශ්‍යතාවය අනුව හැදෙනවා. හරි. virtual memory එක. මේකට තව විදිහකට අපිට කියනවා logical කියලා. තාර්කිකයි. තාර්කිකයි කියන්නේ තර්කානුකූලව බැලුවොත් තියෙනවා. තර්කානුකූලව බැලුවොත් තියෙනවා. හරි. අපිට මේකට කියන්න පුළුවන් තව නමක් මේ වචන වල ඉඳලාම යන්න ඕනේ. ප්‍රථම ඔළුවට වදින්නේ logical. තාර්කිකයි. තර්කානුකූලව සත්‍යයි. හැබැයි virtual memory එක භෞතිකව ගත්තොත් ෆිසිකලි ගත්තොත් එහෙම දෙයක් නැහැ. කල්පිතයි. හරි ෆිසිකලි එහෙම දෙයක් නැහැ. මම හිතන්නේ හොඳටම තේරලා ඇති මේ කියන කාරණේ. ආයෙ ඕනනම් කියන්න පුළුවන් මෙන්න මේ විදිහට. තියනවා කියලා කියන්නත් බෑ. නෑ කියලා කියන්නත් බෑ. එහෙමත් කියන්න පුළුවන්. හැබැයි ඒක පේපර් එකට ලියන්න එපා ඈ. හරි පේපර් එකට ලියන්න එපා තියනවා කියන්නත් බෑ නෑ කියලා කියන්නත් බෑ කියලා. මුත උත්තරයක් ගෙදරට හොයාගෙන ඇවිල්ලා දෙයි. හරි. right. හරි. අවබෝධයක් ඇති මොකද්ද මොන වගේ දෙයක්ද කියලා මේ. හරි. right. hard disk එකේ යම් කිසි ඉඩක් වෙන් කරගන්නවා එච්චරයි. අපි ඒ වෙන් කරගන්න ඉඩට කියනවා virtual memory එකක් කියලා. virtual memory කියලා. හරි. ඇත්තටම ගත්තොත් hard disk එකේ දැන් යම් කිසි තැනක මොකක් හරි ඔය data ටික ලිව්වොත් ඒක ෆයිල් එකක් විදිහට පෙන්වන්නේ බෑ. hard disk එකේ ඔය ෆයිල් එක පෙන්නනවා. hard disk එකේ ඔය ෆයිල් එක ඔය විදිහට පෙන්නනවා. හරි. මේ කලිනුත් පෙන්නලා ඉතින් මට මතක නැහැ හරියටම. මේ තියෙන්නේ මගේ හાર્ඩ් එකේ හැදි චාමේ බාන් මෙමරි ඩම්ප් එකකුත් තියෙනවා මේ. ඒක නම් පොඩි ෆයිල් එකක්. මොකද ටෙම්පරරි ඩම්ප් ෆයිල් එකකුත් තියෙනවා මේ. ඩම්ප් ස්ටැක් කියලා තියෙන. ඒක ලොග් එකක්. මෙන්න මගේ පේජ් ෆයිල් එක මේ වෙනකොට මගේ හાર્ඩ් ඩිස්ක් එකේ එක තැනක තියෙන පේජ් ෆයිල් එකක්. එකයි තියෙන්නේ. හරි. සයිස් එක කීයද? ගිගාබයිට් 16යි. ගිගාබයිට් 16ක පේජ් ෆයිල් එකක් හැදෙනවා හાર્ඩ් ඩිස්ක් එකේ. හරි. අපිට ඩිලීට් කරන්න බෑ. ඩිලීට් කරන්න බෑ. ඕනනම් පේජ් ෆයිල් එකක් හැදෙන්නේ නැති වෙන්න Windows configure කරන්න පුළුවන්. එහෙමනම් ඔයාලට ලොකු capacity එකක RAM එකක් තියෙන්න ඕනේ. නැත්තම් ගොඩාක් දුරට කම්පියුටරේ ස්ට්‍රක් වෙන්න බලනවා. ඒ කියන්නේ කිසිම දෙයක් නැතුව ස්ට්‍රක් වෙන්න බලනවා. එයාට මෙමරි එක පුරවලා දැන් එයාට අපි කියලා දෙනවා virtual memory එක වට හදන්න තහනම් කියලා. ඒකට එයාට තියෙන එකම ඔප්ෂන් එක one and only එකම ඔප්ෂන් එක
RAM එක මත සියලු දේ ඩිපෙන්ඩ් කර ගන්න ඕනේ. හાર્ඩ් ඩිස්ක් එකේ virtual memory එකට දාන්නම බෑ. ඒතකොට swap කරන්න තැනක් නැහැ. ඒතකොට අර අවස්ථා 7 ක්‍රයනේ එතකොට අර අන්තිම අවස්ථා දෙකම නැති වෙලා යනවා. අපි කියනවා Windows වලට මේ අවස්ථා දෙකට දාන්න බෑ කියලා. එතකොට හොඳ ලොකු RAM එකක් තියෙන්න ඕන ඔයාට කම්පියුටරේ හරියට මෙහෙව ගන්න නම්. හරි. page file නැතුව මෙහෙවන්න නම් ලොකු RAM එකක් තියෙන්න ඕන. අඩුම තරමේ GB 16ක RAM එකක් තියෙන්න ඕනේ. හරි. අඩුම තරමේ GB 16ක RAM එකක් තියෙන්න ඕනේ. හරි. ඒක ක්ලෝස් කරමු. right. එතකොට මෙයා virtual memory එක. virtual memory එක. හරි. දැන් මේ විදිහට ක්‍රියායන ප්‍රතිහරණය කරන්න හේතුව මොකද්ද? virtual memory එකට ක්‍රියායන ප්‍රතිහරණය කරන්න හේතුව මොකද්ද? භෞතික මතකය කියන එක ගොඩක් දුරට ගොඩක් පරිගණකවල කියන්නේ RAM කියන එක මිලියන් වැඩි හින්දා භෞතික මතකය ගොඩක් වෙලාවට පරිගණකවල තියෙන කුඩා ප්‍රමාණයෙන් කුඩායි. එතකොට වැඩසටහන් වැඩි ප්‍රමාණයක් එක්ක වැඩ කරන්න නම් මතකේ කුඩා වෙලා බෑ ප්‍රථමික මතකේ ගොඩක් ලොකු වෙන්න ඕනේ. හරි. ඒරන් මේක මිලියන් වැඩි. අපිට ඕනනම් කම්පියුටර් එකට ගිගාබයිට් 32ක RAM සම්බන්ධ කරන්න පුළුවන්. ගැටලුවක් නැහැ. හැබැයි ලොකු ගාණක් එකට යනවා. හරි. ලොකු ගාණක් එකට යනවා. එතකොට මෙතනදී තියෙන ප්‍රමාණයෙන් කුඩා භෞතික මතක ධාරිතාවක් වුණත් හොඳට කාර්යක්ෂමව භාවිතා කරන්න පුළුවන්. හරි. කියනවා ප්‍රධාන මතකයේ ධාරිතාව මදි වුණාම නේද කියලා. ඔව්. හරියට කිව්වොත් ඔව්. හරි. අපිට තියෙන කුඩා මතකයක් වුණත් කාර්යක්ෂමව හොඳට පාවිච්චි කරන්න පුළුවන්. මතකයේ RAM එක මදි වුණොත් අපිට එක ඔප්ෂන් එකක් තියෙනවා hard disk එක. hard disk එකේ තියෙන virtual memory එක. තමයි page file එක අපිට තියෙනවා. හරි. RAM එකේ තියෙන දේවල් අයින් කරලා ලොකු වැඩසටහනක් දාගන්න ඕනේ නම් අපිට ඔප්ෂන් එකක් තියෙනවා මොනවද? ඒ ඉඩ හිස් කරගන්න පුළුවන් RAM එකේ තියෙන දැනට මේ වෙලාවේ මෙහෙවන්නේ නැති වැඩසටහන් ටිකක් virtual memory එකට මාරු කරලා ඉඩ හදා ගන්න පුළුවන්. තව ඔප්ෂන් එකක් තියෙනවා. හරි. වාහනයක නිකන් ස්පෙයා වීල් එකක් වගේ. එක රෝ දෙක හුලම් බැස්සා කියලා වාහනේ ගමන නවත්තන්න ඕනේ නැහැ. හරි. එක රෝ දෙක හුලම් බැස්සා කියලා වාහනේ ගමන නවත්තන්න ඕනේ නැහැ. මට විනාඩියක් දෙන්න ළමයි. right. හරි. එතකොට මේක වාහනයක් වගේ. වාහනයක තියෙන ස්පෙයා වීල් එක වගේ අපිට පාවිච්චි කරන්න පුළුවන්. හරි. වාහනේ ටයර් එක හුලම් බැස්ස කියලා අපිට ගමන නවත්තන්න ඕනේ නැහැ. අපි ගාව ඔප්ෂන් එකක් තියෙනවා. මොකද්ද? අපිට පුළුවන් ස්පෙයා වීල් එක දාගෙන ගමන අවසන් කරන්න. මේ වගේ තමයි. RAM එක මදි වුණොත් අපිට ප්‍රෝග්‍රෑම් කම්පියුටර් ස්ට්‍රක් කරගන්න ඕනේ නැහැ. ප්‍රෝග්‍රෑම් එක ධාවනය කරන්න නැතුව ඉන්න ඕනේ නැහැ. අපිට පුළුවන් virtual memory එක පාවිච්චි කරලා වැඩි ඉස්සරහට අරගෙන යන්න. හරි. මෙතන කියනවා බලන්න. අල ටියුට් එකේ ඔය පිටුවද වෙයි. ටියුට් එකේ 17 වෙනි පිටුවේ මෙන්න මේ දෙක highlight කරගන්න නැත්නම් රතු ඉරක් ඇඳ ගන්න මොන හරි විදියකට මේක විශේෂයි කියලා පෙන්නන්න. හරි. මොකද්ද? මෙන්න මේ අතත්‍ය මතකයේ නිසා කියලා පහලින් තියෙන ටික බලන්න. පළවෙනි කාරණාව භෞතික මතක ධාරිතාවයට වඩා වැඩි ධාරිතාවකින් යුත් ක්‍රමලේඛ විවෘතව තබා ගත හැක. යන අපි RAM එක 4GB නම් 4GB වලට වඩා ලොකු තනි ප්‍රෝග්‍රෑම් එකක් උනත් ධාවනය කරන්න පුළුවන්. හරි.
RAM එක 4GB නම් 4GB වලට වඩා ලොකු ක්‍රමලේඛයක් වුණා ධාවනය කරන්න පුළුවන්. දැන් අපි හිතමු RAM එක 2GB කියලා. RAM එක 2GB. ප්‍රෝග්‍රෑම් එකකට 2GB RAM එකම පාවිච්චි කරන්න බෑනේ. අපි හිතමු මේ විදිහට RAM එක 2GB. මේ රන් කරන්න තියෙන අපිට වැඩසටහනත් අපි හිතමු 2GB කියලා. අපේ ප්‍රෝග්‍රෑම් එකත් 2GB. RAM එක 2GB තිබ්බා කියලා ප්‍රෝග්‍රෑම් එක 2GB මේකට ලෝඩ් කරන්න බෑනේ. ඇයි? ඒතකොට මෙහෙයුම් පද්ධතිය කර්නල් එක සිස්ටම් සොෆ්ට්වෙයාර්ස් ඒවා කොහෙද තියෙන්නේ? ඒවත් තියෙන්නේ මේකනේ. එතකොට මේකෙන් අඩුම තරමේ 1GB වත් පිරලා යනවා. අඩුම. හරි. දැන් එතකොට මේ 2GB ප්‍රෝග්‍රෑම් එක කොහොමද ධාවනය කරන්නේ? ගැටලුවක් නෑ පුළුවන්. මේ ලොකු ප්‍රෝග්‍රෑම් එක 2GB ප්‍රෝග්‍රෑම් එකක් කියන්නේ ක්‍රියායන ගණනාවක් මේක ඇතුළේ තියෙන්න පුළුවන් නේ. මේ මොහොතට අවශ්‍ය ක්‍රියායන ටික මේක ඇතුළට දාගෙන ඉතුරු ටික දාන්න පුළුවන් කොහෙටද? virtual memory එකට. virtual memory එකට දාන්න පුළුවන්. හරි? ඔන්න ඔය විදිහට. හරි. ඒ කියන්නේ භෞතික මතක ධාරිතාවට වඩා වැඩි ධාරිතාවකින් යුත් ක්‍රමලේඛ විවෘතව තබා ගන්න පුළුවන්. නැත්නම් භාවිතා කරන්න පුළුවන්. ඔන්න ඔය වාක්‍ය highlight කරගන්න. හරි? ඊළඟට භාවිතා වෙන ක්‍රමලේඛය ප්‍රධාන මතක ධාරිතාවට වඩා විශාල වූ විට අර මම දැන් කියපු එක. හරි? ඒ විදිහම තමයි. සම්පූර්ණ ක්‍රමලේඛයක් මතකය තුළට ප්‍රවේශ නොකර භාවිතා වන කොටස පමණක් මතකයට ප්‍රවේශ කොට ඉතිරිය අතත්්‍ය මතකය තුළ පිහිටුවිය හැක. හරි? ඔන්න ඔය කොටස highlight කරගන්න කොටුවක් හරි අඳගන්න ඉරක් හරි ඕන විදියක්. හරි? right. ඊළඟට මම ස්වැපින් ගැන කියලා දුන්නා. හරි? ස්වැපින් කියන මාතෘකාවට එන්න කලින්ම මම ස්වැපින් කියන දේ කියලා දුන්නා. හරි? ස්වැපින් කියන්නේ එතකොට මොකද්ද? ස්වැපින් එකේ process දෙකක් තියෙනවා. දෙපැත්තට වෙන එකට අපි නම් දෙකක් දෙනවා. එකක් swap in swap out. virtual memory එකේ ඉඳලා RAM එක ඇතුළට එනවට inside එකට එනවට කියන RAM එකේ ඇතුළට එනවට inside එනවට කියනවා අපි swapping කියලා. RAM එකකින් එළියට යනවට අපි out එළියට යනවට කියනවා අපි swap out කියලා. හරි? right. ටියුට් එකේ highlight කරගන්න ප්‍රතිහරණය ගැන memory swapping කියන කොටසේ මෙන්න මේ ටික ක්‍රියායනයක් අතත්්‍ය මතකයට ඇතුළු කිරීම කියන්නේ RAM එකෙන් එළියට එන එකනේ අතත්්‍ය මතකයට ඇතුළු කරනවා කියන්නේ swap out. හරි? swap out. හරි. මෙතන swap in කියන කොටකින් මෙතන swapping කියන එක චුට්ටක් මෙතන ලියා ගමු. ක්‍රියායනයක් මේ විදිහට ලියන්න. මෙතන පොඩි නෝට් එකක් ලියා ගමු swap in ගැන. රූපයක් තියෙනවා ඒ වුණාට ලියා ගමු පොඩ්ඩක්. ක්‍රියායනයක් ප්‍රාථමික මතකය තුළට නැංවීම ක්‍රියායනයක් ප්‍රාථමික මතකය තුළට නැංවීම ක්‍රියායනයක් ප්‍රාථමික මතකය තුළට නැංවීම swap in way. swap in way. swapping නෙමෙයි ing නෙමෙයි swap in. swap in. හරි. ඔයාලට මෙන්න මේ රූප සටහන උතන බලා ගන්න පුළුවන් ඩයග්‍රෑම් එකේ. හරි? මේක බලුවම පේනවනේ. right. හරි. ඊළඟට පිටු කරණය. හරි. මොනවද හොඳට අහගන්න. ලෝඩ් ගොඩක් දේවල් දාගන්න තියෙනවා.
හරි මෙන්න මේ කන්සෙප්ට් එක ඔලුවට දාගන්න ඕනේ දැන්. හරි අපි කතා කරන්නේ මොකද්ද? පේජිං ගැන. පේජිං. අපි තව කතා කරනවා මෙතනදී එතකොට ෆ්‍රේම්ස් කියලා දෙයක්. ෆ්‍රේම්ස්. pages. හරි තව කතා කරනවා අපි ඩිස්ප්ලේස්මන්ට් එහෙමත් නැත්නම් කියන විස්ථාපනය කියලා. විස්ථාපනය කියලා කියනවා. හරි මේ නම් ටික ගැන අපි කතා කරනවා ඉස්සරහට දැන්. ඇඩ්‍රස් කතා කරනවා. ඇඩ්‍රස් ස්පේස් කියලා තව දෙයක් කතා කරනවා. හරි ගොඩක් දේවල් කතා කරන්න තියෙනවා මේ පේජිං යටතේ අපිට. හරි පේජිං යටතේ. හරි මුලින්ම අපි කිව්වා RAM එක මේ වගේ allocation unit වලට බෙදනවා කියලා. allocation unit වලට බෙදනවා කියලා කිව්වා. allocation unit වලට බෙදනවා කියලා කිව්වා. හරි. ඒත් එක්කම ඔයාලා වෝනියුමන් ආකෘතියේදී ඉගෙන ගත්තා දත්ත හඳුනගන්නේ දත්ත කොටස් හඳුනගන්නේ දත්තවල තියෙන්නේ මොනවද කියන දේකින් නෙමෙයි ඒ දත්තය ලියවිලා තියෙන තැනට අදාළ ලිපිනය මත කියලා. එහෙම නැත්නම් memory location එකේ address එක ගැන කියලා. address එකකින් කියලා. හරි දැන් memory location වලට කොහොමද address දෙන්නේ? memory location වලට කොහොමද address දෙන්නේ? අපි ප්‍රධාන වශයෙන්ම භාවිතා කරන පරිගණකවල අපි කියනවා byte addressable කියලා. byte addressable තවත් කිව්වොත් memory කියලා. හොඳට අහගන්න. byte addressable memory. byte addressable memory. මොකක්ද කියන්නේ තේරෙන්නේ? byte addressable memory කිව්වහම හොඳට ඔලුවට දාගන්න. ප්‍රධාන මතකයේ තියෙන සෑම බයිට් එකකටම ප්‍රධාන මතකයේ තියෙන සෑම බයිට් එකකටම බයිට් බයිට් එක දන්නවනේ? බයිට් එක කියන එකගේ බිටු 8කට බයිට් එකක් කියලා කියනවා. බිටු 8ක් එකතු කරලා අරගෙන බයිට් එකක් කියලා කියනවා. එතකොට ප්‍රධාන මතකයේ තියෙන සෑම බිටු 8කටම ඒ කියන්නේ බයිට් එකකටම වෙන් වෙච්ච ලිපිනයක් තියෙනවා. හරි. ප්‍රධාන මතකයේ හරි ප්‍රධාන මතකය කියන්නේ මොකද්ද? RAM එක හරි RAM එකේ තියෙන සියලුම මතක සියලුම ඉඩ බයිට් වලට බෙදලා හරි මේක මේ භෞතිකමය බෙදීමක් නෙමෙයි ලොජිකල් බෙදීමක්. බෙදුවා කියලා එහෙම පේන්නේ නැහැ. තාර්කික බෙදීමක්. 2GB නම් ඒක සම්පූර්ණ 2GB බෙදනවා මොනටද? බයිට් වල කොටස් වලට. එක බයිට් එකකට වෙන් වෙච්ච ලිපිනයක් දෙනවා. එක බයිට් එකකට වෙන් වෙච්ච ලිපිනයක් දෙනවා. හරි. එක බයිට් එකකට වෙන් වෙච්ච ලිපිනයක් දෙනවා. අපි එතකොට කියනවා මේ memory එක byte addressable memory කියලා. byte addressable memory කියලා කියනවා. මේට අමතරව bit addressable memory තියෙනවා. අපි ගොඩාක් වෙලාවට ඔයාලට ගොඩාක් වෙලාවට 99.9999ම කතා කරන්නේ අපි සිලබස් එක ඇතුලේ byte addressable memory ගැන. අපි ගණන් හදන්නේත් byte addressable memory ගැන. විභාගයට ප්‍රශ්න අහන්නේත් byte addressable memory ගැන. හරිද? ප්‍රශ්නේ අහනකොටම කියනවා byte මතක යොමු කියලා ප්‍රශ්නේ පටන් ගන්නකොට පටන් ගන්න එහෙම. byte මතක යොමු. හරි.
එතකොටම ඔයාලට දැනගන්න ඕනේ බයිට මතක යොමුවක් කියලා කියන්නේ මේකේ තියෙන කම්පියුටර් එකේ මේ කම්පියුටර් එකේ මෙමරි එක බයිට් වලට බෙදලා ඒ හැම බයිට් එකකටම වෙන් වෙච්ච ඇඩ්‍රස් එකක් තියෙනවා කියලා ඔලුවට එන්න ඕනේ. හරි බයිට් ඇඩ්‍රස් වල. right. එතකොට මේ බයිට් එකක් ගත්තාම බයිට් ඇඩ්‍රස් වල මෙමරි එකක් ගත්තාම අපි මෙන්න මේ වගේ දෙයක් හිතමු. මේ බයිට් ටික අපි මෙන්න මෙහෙම හිතමු. අන්තිනකම් මේ තාම කතා කරන්නේ RAM එකට සාපේක්ෂව පේජින් කියන process එකේ මුලම කතා කරන්නේ. හරි. page කියන තාම නෑ එතන. මේ RAM එකට සාපේක්ෂව කතා කරන්නේ. හරි. අපි මෙන්න මේ data ටිකට මේක ඇතුළේ තියෙන data ටිකට අපි කියනවා විස්ථාපනය කියලා. විස්ථාපනය කියලා කියනවා. හරි. මේ data ටිකට මේකට දීලා තියෙන ඇඩ්‍රස් එක මේ කොටස අපි කියනවා යොමුව කියලා. ලිපිනේ යොමුව. එතකොට මෙන්න මේ වගේ කොටස් වලින් තමයි RAM එකේ ඔක්කොම සම්පූර්ණ ඉඩ ප්‍රමාණය වහලා තියෙන්නේ. හරි. විස්ථාපනය ඇඩ්‍රස් එක. විස්ථාපනය ඇඩ්‍රස් එක. data ටිකක් තියෙනවා ඒකට ඇඩ්‍රස් එක. data ටිකක් තියෙනවා ඒකේ ඇඩ්‍රස් එක. data තියෙනවා ඒකේ ඇඩ්‍රස් එක. හරි. දැන් හිතන්න එපා එතකොට ඇඩ්‍රස් එකටත් ඉඩක් යනවාද කියලා. ඔව් ඉතින් යනවා. ඇඩ්‍රස් එකටත් ඉඩක් යනවා. ඇඩ්‍රස් එකට ඉඩක් යන්න නැතුව බෑනේ. ලියුමක් ගත්තාම ඇඩ්‍රස් එක ලියන්නත් කොහේ හරි තැනක ඉඩක් යනවන්නේ. දැන් ලියුමක් අපි ගත්තාම ව්‍යාපාරික ලිපියක් වගේ ගත්තාම ලිපින දෙකක් ලියනවනේ. ඒක මේ අපි අපේ අදහසට අදාළ නැහැ. හැබැයි ලිපින දෙකක් ලියන්න ඕනේ. ලියන්න ඕනේ. මෙතනත් ඒ වගේ තමයි. data කතාව වෙනයි. data තියෙන්න ඕනේ තමයි. data ටික හඳුන ගන්න ලිපිනක් තියෙන්න ඕනේ. ඒකටත් ඉඩක් යනවා. දැන් ඔයාලට ජීවිතේ කවදා හරි ප්‍රශ්න ඇවිල්ලා තියෙනවද මෙන්න මෙහෙම? ඔයාලා හදනවා නේද new folders කියන්නේ කම්පියුටර් එකේ මතකය ඇතුලේ new folders හදනවනේ. කියන ඕන තරම් ඔයාලට folders හදන්න පුළුවන් නේද? හරි. දැන් ඔයාලා හිතන් ඉන්නේ folder එකට ඉඩක් යන්නේ නැහැ කියලානේ. නේද? ඇතුලේ තියෙන ෆයිල් එකට ඉඩක් යන්නේ නේ. folder එකක් තිබ්බ පළියට ඉඩක් යන්නේ නෑනේ. හරි. ඒතකොට කවදා හරි හිතුවද ඉතින් folder එක කොහෙද තියෙන්නේ? folder එකක් තියෙන්න ඕනේ. මේ කම්පියුටර් එකේ hard disk එක ඇතුලේ කොහේ හරි දැනක මෙන්න මෙතන folder එකක් තියෙනවා කියලා සඳහනක් වෙන්න බෑ. ඉඩක් යනවා. ඉඩක් යනවා. කිසි දෙයක් නැති හිස් folder එකකටත් යම් කිසි අවකාශයක් යනවා චුඩ තැටිය ඇතුලේ. ගිගාබයිට් කිලෝබයිට් වලින් නෙමෙයි පොඩි ප්‍රමාණයක් යනවා. බයිට් ප්‍රමාණයක ඉඩක් හරි යනවා. මෙහෙම පද්ධතිය එක වෙනස් වෙනවා. හරි. හරියටම නිශ්චිතව කියන්න බෑ එක folder එකකට මෙච්චරක් යනවා කියලා. හැබැයි directory space එකෙන් යම් කිසි ඉඩක් යනවා folders වලට. මේ වගේ. මේ ලිපිනයටත් යම් කිසි ඉඩක් වැය වෙනවා. ඉඩක් වැය වෙනවා. යම් කිසි ඉඩක් වැය වෙනවා. ගොඩක් වෙලාවට නූතන පරිගණකවල නම් මේ යොමු මේ ඇඩ්‍රස් එකට බිටු 64ක් වැය වෙනවා. නූතන පරිගණකවල. හැබැයි අපි පුතේ මෙතනට 64 දාලා ගණන් හදන්නේ නැහැ. ඔයාලට තියෙන මම මේක කියනකොට දැන් ඊළඟ කොටස කතා කරනකොට එතනට 64 දාලා ගණන් හදන්න ගියොත් අපිට විභාගයට වෙන ගණන් හදන්න වෙන්නේම නැහැ. වෙන මුකුත් කරන්න වෙන්නේ නැහැ. ඒක තමයි හදන්න වෙන්නේ. අපි නිකන් මෙන්න මේ වගේ පොඩි ගණිත කර්මයක් කරලා බලමු. බිටු මේ ඇඩ්‍රස් එකට පාවිච්චි කරන බිට් ප්‍රමාණයයි මතකයේ ප්‍රමාණය අතර සම්බන්ධයක් තියෙනවා. ඔන්න බලන්න. හරි. මේවා දින්න ඕනේ. මම මෙතන විස්ථාපනයට ගන්නවා D කියලා. හරි. මේක මම ඇඩ්‍රස් එක A කියලා ගන්නවා. හරි. අපි මෙහෙම හිතමු. අපිට මේ බිට් ප්‍රමාණයෙන්
කොච්චර ඇඩ්‍රස් ප්‍රමාණයක් හදාගන්න පුළුවන්ද කියලා ඔයාලා මේ වෙනකොටත් ඉගෙනගත්ත සමීකරණයක්ම පාවිච්චි කරන්න පුළුවන්. හරි? බිට් එකකට තියෙන අවස්ථා දෙකයිනේ. බිට් එකකට තියෙන අවස්ථා දෙකයි. එතකොට ඇඩ්‍රස් එක විදියට අපි බිටු දෙකක් පාවිච්චි කරොත් ඇඩ්‍රස් එක විදියට මෙතන කොච්චර සයිස් එක බිටු දෙකයි 2 බිට්. බිටු දෙකක් පාවිච්චි කරොත් ඇඩ්‍රස් කීයක් හදාගන්න පුළුවන්ද? මේක ලොජික් ගේට්ස් වලදී කතා කරා. ලොජික් ගේට්ස් නොදන්න විචල්යන් දෙකක් දුන්නාම නැත්නම් විචල්යන් තුනක් දුන්නාම අවස්ථා කොච්චරක් තියෙනවද කියලා බලන්න. මෙතනදී ඇඩ්‍රස් කීයක් හදාගන්න පුළුවන්ද? බිට් දෙකක් පාවිච්චි කරලා ඇඩ්‍රස් කීයක් හදාගන්න පුළුවන් වේද? කියන්නකෝ. 4යි. බිටු දෙකක් පාවිච්චි කරලා ඇඩ්‍රස් හදාගන්න පුළුවන්. හරි? සිංහලෙන්ම ලියන්නම් යොමු කියලා. යොමු 4ක් හදාගන්න පුළුවන්. ඇඩ්‍රස් 4ක් හදාගන්න පුළුවන්. හරි. ඇඩ්‍රස් 4ක් පාවිච්චි කරලා යොමු 4ක් පාවිච්චි කරලා යොමු 4ක් පාවිච්චි කරලා කොච්චර ලොකු මතක අවකාශයක් පාවිච්චි කර මේ හසුරවන්න පුළුවන් වේද? අපි කියමු මේ කතා කරන උදාහරණේ බයිට් ඇඩ්‍රසබල් කියලා. බයිට් ඇඩ්‍රසබල් කියලා අපි උපකල්පනය කරමු. යොමු 4ක් පාවිච්චි කරලා ඇඩ්‍රස් 4ක් පාවිච්චි කරලා කොච්චර මතක අවකාශයක් පාලනය කරන්න පුළුවන්ද? කියන්න බලන්න. මේ යොමු 4ේ පාවිච්චි කරන්න පුළුවන් මතකයේ ප්‍රමාණය මං අහන්නේ. ඒ යොමු කියන්නේ මතක ප්‍රමාණයක් නෙමෙයිනේ ඇඩ්‍රස් ගාන. මං අහන්නේ යොමු 4ක් පාවිච්චි කරලා මෙමරි එකේ කොච්චර ප්‍රමාණයක් ආවරණය කරගන්න පුළුවන්ද? කොච්චර මතක ධාරිතාවක් ආවරණය කරගන්න පුළුවන්ද කියලා. නෑ කෙනෙක් කියනවා 1 බයිට් කියලා නෑ 1 බයිට් නෙමෙයිනේ. දැන් මම මුලින්ම කිව්වනේ මොකද්ද කිව්වේ? බයිට් ඇඩ්‍රසබල් කියලා කියන්නේ එක බයිට් එකකට ආමන්ත්‍රණය කරන්න එක ලිපිනයක් පාවිච්චි කරනවා. සම්පූර්ණ මතකයේ එක බයිට් එකක් අරගත්තොත් ඒ බයිට් එක වින් කරලා ගත්තොත් තමයි බයිට් එක මේ තියෙන්නේ පිටු 8ක ආ බයිට් එකක් ගන්නවා. එහෙම. අරගෙන ඒ බයිට් එකට කතා කරන්න වෙනම ඇඩ්‍රස් එකක් තියෙනවා. දැන් මෙතන ඇඩ්‍රස් 4ක් තියෙනවා. ඒ කියන්නේ මොනවද? අපිට බයිට් 4ක මෙමරි එකක් මේකෙන් ආවරණය කරගන්න පුළුවන්. හරි. ඇඩ්‍රස් 4ක් තියෙනවනේ. එක ඇඩ්‍රස් එකකට එක බයිට් එක ගානේ සම්බන්ධ කළොත් බයිට් 4ක මතකයක් පාලනය කරන්න පුළුවන්. හරි. මම ආයෙ පැහැදිලි කරන්න බලන්න. මේවා මේ ඉතා සංවේදී කරුණු මමත් හිමීට කරගෙන යන්නේ. ප්‍රශ්න අහන්න පුළුවන්. හරි. ඉතා සංවේදී කරුණු. හැබැයි හරියට ඔළුවට දාන්න ඕනේ. මේවා ඔළුවට දාගත්තේ නැත්නම් ඔයාලට OS පාඩමේ හරියට මේ බර ඔළුවට දාගන්න. හරි. OS පාඩමේ 80%ක් ප්‍රශ්න වලට උත්තර ලියා ගන්න බැරි වෙනවා. දැන් ඔයාලට හිතෙන්නේ නැතිනේ මේ මාර්ක් දැන් මේ අන්තිම හරියනේ යන්නේ නේ. අන්තිම හරියනේ යන්නේ OS පාඩමේ. හැබැයි ගොඩක් වෙලාවට අපිට OS වලින් එන්නේ මේ මතක කළමනාකරණය හා සම්බන්ධව බැඳුණු ප්‍රශ්න. ගොඩක් වෙලාවට එන්නේ මතක කළමනාකරණය හා බැඳිච්ච ප්‍රශ්න. ඒකයි මං කිව්වේ ඔයාලා සම්පූර්ණ පාඩමම ඉගෙන ගත්තත් මේ කොටස හරියට ඔළුවට දාගත්තේ නැත්නම් සමහර ලාවට OS වලින් දෙන ප්‍රශ්නයකට උත්තර ලියා ගන්න බැරි වෙන්න පුළුවන්. අර ක්‍රියායන අවස්ථාවේ වෙන ප්‍රශ්න එනවා. හරි ක්‍රියායන අවස්ථාවට කියනොත් ප්‍රශ්න එනවා. හැබැයි මේකිනොත් මේකෙන් තමයි ගොඩක් ප්‍රශ්න අහන්නේ. මොකද මේක ගණන් හදන්න තියෙනවානේ. ගණන් හදන්න තියෙනවා. ඒකෙන් නම් මේකෙන් ටිකක් ප්‍රශ්න අහනවා. හරි හරියට ඔළුවට දාගන්න. මම මොකද්ද මෙතන කරේ? හරි මම තාම මෙන්න මේකට කියන නම කිව්වේ නැහැ. මේකට කියන නම කිව්වේ නැහැ. මම කිව්වා මතක කොටසක් කියලා. හරි මතක කොටසක් කියලා. ඒ මතක කොටස
එක බැඳිච්ච ලිපිනයක් තියෙනවා. ලිපිනේ තමයි මම මේ දම් පාටින් ඉරි ගහලා තියෙන්නේ. ලිපිනය. හරි. එතකොට මේ කොළ පාටින් මාක් කරන්නේ විස්ථාපනය. ඒක තමයි data එක. ඒක ඇතුලේ තමයි data ටික තියෙන්නේ. data එක හෝ ක්‍රියායනේ කොටසක් හෝ මොන හරි දෙයක් තියෙන්නේ. හරි. මම මුලින්ම කිව්වා මේ ඇඩ්‍රසිං මෙතඩ් දෙකක් තියෙනවා කියලා. එකක් byte addressable අනිත් එක bit addressable. අපි වර්තමාන පරිගණකවල පාවිච්චි කරන byte addressable ක්‍රමවේදය. ප්‍රශ්න එතකොට නිර්මාණය වෙන්නේ තේකින් බොහෝ වෙලාවට. හරි. එතකොට එක බයිට් එකකට කතා කරන්න එක ලිපිනයක් තියෙනවා. හරි. එතකොට මේ ලිපිනය හැදෙන්නේ බිට් වලින්. මේ මෙතන මම කිව්වා බිට් දෙකක් ගත්තා. මේ ලිපිනයට බිට් දෙකක් ගත්තා. හරි. ලිව්වොත් මෙන්න මේ විදිහට. මම මේ ලියන්නේ පැටර්න් එකක් ඈ. මේක තේරුමක් නැහැ. මේකේ තමා කිව්වනේ ඇඩ්‍රස් එක 2 බිට් කියලා. එතකොට බිට් දෙක මෙන්න මේ පළවෙනි බිට් දෙක තමයි මේකේ ලිපිනය. පළවෙනි බිට් දෙක මේකේ ලිපිනය. ඉතුරු ටික දත්තය. ඉතුරු ටික දත්තය. සාමාන්‍යයෙන් දත්තයට වඩා ලිපිනය ලොකුයි. දත්තයට වඩා සාමාන්‍යයෙන් ලිපිනය ලොකුයි. හරි. ඒක තමයි හැටි. දත්තයට වඩා සාමාන්‍යයෙන් ලිපිනය ලොකුයි. එහෙමත් වෙනවා. හරි. හැබැයි ඔයාලට දෙන සාමාන්‍යයෙන් දත්තයට වඩා ලිපිනය ලොකුයි. හැබැයි ඔයාලට ගණන් වලදී දෙන්නේ ලිපින කොටස කුඩාවට ගණනය කිරීම වලට ලේසි වෙන්න. ගණනය කිරීම වලට ලේසි වෙන්න. හරි. අපි හිතමු මෙහෙම අපි හිතමු මෙහෙම හතරක් බිටු හතරක් තියෙනවා. බිටු හතරක් පාවිච්චි කරලා අපිට ලිපින කීයක් හදාගන්න පුළුවන්ද? ඒ කියන්නේ දෙකේ හතරවෙනි බලය. දෙකේ හතරවෙනි බලය. හරි. දෙකේ හතරවෙනි බලය. එතකොට මේ දෙකේ හතරවෙනි බලයක්කින් ඇඩ්‍රස් හදාගන්න පුළුවන්. එතකොට බිටු හතරක් පාවිච්චි කළා කොච්චර මතක ධාරිතාවක් පාලනය කරන්න පුළුවන්ද? ඒකත් දෙකේ හතරවෙනි බලයක්. ඒකත් දෙකේ හතරවෙනි බලයක්. හරිනේ? මම කියන එක පැහැදිලිනේ? මට මේ කොටසේ ප්‍රශ්න තියෙනවද? මෙතනට එනකම් ප්‍රශ්න තියෙනවද? මොනවද ප්‍රශ්න තියෙන්නේ මේ මෙතනදී? මේ මෙතනට එනකම් ප්‍රශ්න මොනවද තියෙන්නේ? ඇඩ්‍රස් එක දන්නවා ඇඩ්‍රස් එකේ ප්‍රමාණයෙන් අපිට ඇඩ්‍රස් එකේ බිටු ප්‍රමාණයෙන් අපිට ලිපින ගාන හොයාගන්න පුළුවන්. කොච්චර ලිපින ගානක්ද කියලා. හරි. මේකෙන් අපිට හොයාගන්න පුළුවන් මොකද්ද? ලිපින ප්‍රමාණය. ලිපින ප්‍රමාණයෙන් හොයාගන්න පුළුවන් අපිට මොකද්ද? මතක ධාරිතාව. හරි. මතක ධාරිතාව හොයාගන්න පුළුවන්. තාම මේ කොටස ගැන මම කතා කරන්න පටන් ගත්තේ නෑ. තාම මේ සම්පූර්ණ එකක ගැන කතා කරන්න ගත්තෙත් නෑ. හරි. මම කිව්වා සම්පූර්ණ RAM එක අරගෙන මේකේ තියෙන හැම බයිට් එකකටම වෙන වෙනම ලිපින දෙනවා කියලා. RAM එකේ තියෙන බයිට් එකකට එක ලිපිනය ගාන දෙනවා. හරි. එක ලිපිනය ගාන දෙනවා. එතකොට ඒ ලිපිනය හදන්නේ නෑනේ මේ අපි සාමාන්‍ය පාවිච්චි කරන විවාහාරේ පාවිච්චි කරන මේ ගෙවල් වලට දාන ලිපින වගේ පාවිච්චි කරන්නේ නෑ. ඒ ලිපින හැදිලා තියෙන්නේ බිට් වලින්. ලිපින හැදිලා තියෙන්නේ බිට් වලින්. එතකොට ලිපිනයට බිට් කීයක් පාවිච්චි කරනවද කියන දේ දැනගත්තොත් අපිට ලිපිනයක් ඇතුලේ බිට් කොච්චරක් තියෙනවද කියන කාරණේ මත අපිට පාගන්න පුළුවන් ලිපින ප්‍රමාණය. ඒක තමයි මේ. හරි. ඒක තමයි මම මෙතන මේ ගත්තේ. එතකොට මෙහෙම කියන්න පුළුවන්. මෙහෙම. දෙකේ n මේ දෙකේ
ලිපිනේ බිටු ගණනින් ලිපිනේ බිටු ගණනින් අපිට හදාගන්න පුළුවන් මොකක්ද ලිපින ප්‍රමාණය හරි ලිපින ප්‍රමාණය අපිට හදාගන්න පුළුවන් ලිපිනේ තියෙන බිටු ගාන දන්නවනම් බිටු ගානෙන් ලිපින ප්‍රමාණය හොයාගන්න පුළුවන් අපිට ලිපින ප්‍රමාණයෙන් ආපස්සට ලිපින ප්‍රමාණය හරහා මතක ධාරිතා හොයාගන්න පුළුවන් සමානයි කියන්න බෑ ඊතලයක් ගන්න මතක ධාරිතා හොයාගන්න පුළුවන් කොහොමද ඒක හොයාගන්නේ අපි දන්නවා අපිට ප්‍රශ්නේ කියනවා මේ පරිගණකයේ තියෙන්නේ byte addressable memory එකක් කියලා byte addressable memory එකක් නැත්නම් සිංහලෙන්ම කිව්වොත් byte අනුගත ලිපි යොමු අවකාශයක් කියලා තමයි කියන්නේ සිංහලෙන්ම කිව්වොත් දැන් අපි ඉංග්‍රීසි වචනේ පාවිච්චි කරමු ලේසියි ඒතකොට byte addressable memory එකක් තියෙනවා එතකොට අපි දන්නවා concept එකක් විදිහට හරි එක බයිට් එකකට එක ලිපිනය ගාන තියෙන්න ඕනේ ලිපින 10ක් තියෙනවා නම් බයිට් 10ක් කියලා අපි දන්නවා ලිපින 20ක් තියෙනවා නම් බයිට් 20ක් කියලා අපි දන්නවා හරි ලිපින 20000ක් තියෙනවා නම් බයිට් 20000ක් කියලා අපිට හිතා ගන්න පුළුවන් මොකද හැම බයිට් එකකටම හැම ලිපිනය ගාන තියෙනවානේ ඒතකොට එක ලිපිනයකට බයිට් එක ගානෙත් තියෙනවා ඒ කියන්නේ එකකින් අපිට මතකයේ ප්‍රමාණය හොයාගන්න පුළුවන් හරි හැබැයි අපිට මොනවද දීලා තියෙන්න ඕනේ ඇඩ්‍රස් එකේ බිටු ප්‍රමාණය දීලා තියෙන්න ඕනේ. බිටු ප්‍රමාණය දීලා තියෙන්න ඕනේ. හරි. දැන් තව concept එකක්. යොමුව. data එක. යොමුයි data එකයි. මේ කොටස තියෙන්නේ RAM එක ඇතුලේ නම් මෙයා ඉන්නේ කොහෙද RAM එක ඇතුලේ නම් අපි මෙයාට කියනවා නමක් frame එකක් කියලා frame එකක් එහෙමත් නැත්නම් රාමුවක් කියලා රාමුවක් මොකේද යොමුයි ඒ යොමුවෙන් නිරූපණය වෙන data ටිකයි byte අනුගත මතක යොමුවක් නම් byte එකක්. ඒ කියන්නේ byte addressable memory ගන්න විස්ථාපනය විදිහට byte එකක් තියෙන්නත් පුළුවන්. byte එකක් තියෙන්න පුළුවන්. හරි. ලිපිනයයි විස්ථාපනයයි. ලිපිනයයි විස්ථාපනයයි. ඔය දෙකම එකතු කරලා අපි කියනවා රාමුවක් කියලා. RAM එක ඇතුලේ නම් තියෙන්නේ. RAM එක ඇතුලේ නම් තියෙන්නේ. හරි. RAM එක ඇතුලේ නම් තියෙන්නේ. දැන් අපි මේ කතා කරමින් ඉන්නේ මොනවද? paging කියලා දෙන්නේ පිටුකරණය. පිටුකරණය කොහෙද කරන්නේ අපි? swapping වලදී swap කරනකොට. හරි. පිටුකරණය කියන දේ සිද්ධ වෙන්නේ swap කරනකොට. right. swap කරන්නේ නිකම්ම නෙමෙයි. swap කරන්නේ නිකම්ම නෙමෙයි. මම රූපයක් දාගන්නම් මෙතනට. මෙන්න මේ විදිහට. හරි. අපි හිතමු මම මේවා බෙදන්නම් දැන් ඇඩ්‍රස් එක වම් පැත්තේ විස්ථාපනය දකුණු පැත්තේ මම ඉරක් ගහනවනේ මේ ඉරක් ගහන රතු පාටින් ඇඩ්‍රස් එක වම් පැත්තට විස්ථාපනය දකුණු පැත්තට දාලා ගහන්නේ ඒකයි මේ රතු පාටින් ඉරක් ගහන්නේ right එතකොට මේ ප්‍රධාන මතකයේ තියෙන ලිපිනයයි එයාගේ විස්ථාපනයටයි තනි වචනයක් කියනවා කිව්ව අපි මොනවා කියලාද? රාමු කියලා. රාමු කියලා. දැන් අපි කියවනේ මේවා මේ අතත්‍ය මතකයට දානවා කියලා. අතත්‍ය මතකයට යොමු කරනවා කියලා. RAM එකේ ඉඩමති වුණා ප්‍රධාන මතකයේ ඉඩමති වුණාම මේවා අතත්‍ය මතකයට යොමු කරනවා. හරි. හැබැයි මෙහෙම ගැටලුවක් එනවා දැන්. මොකක්ද එන ගැටලුව? මෙයාව කරකවලා අතත්‍ය මතකයට දැම්මහම එයා යන්නේ යාගේ ඇඩ්‍රස් එකත් එක්කනේ. එයා යන්නේ යාගේ
ඇඩ්‍රස් එකත් එක්ක. හරි. එතකොට මතකයෙන් ගලවලා ආයි මෙතනට යොමු කරන කෙනාව මෙතනට කවුරු හරි කෙනෙක් ගේන්නනේ මෙයා වයින් කරන්නේ. එයාටත් පැටලෙන්නේ නැති වෙන්න මොකක් හරි ඇඩ්‍රස් එකක් දාලා තියෙන්න ඕන. මොකද ආයියාව කොතන කොයි වෙලේ හරි මෙතනට ගේන්න වෙනවනේ. අර යවන කෙනාවත් ආයි RAM එක ඇතුළට කවදා කොයි වෙලේ හරි ගේන්න ඕනේ. හරි. එතකොට මේ පැටලෙන්නේ නැති හරි එකිනෙක ඩුප්ලිකේට් වෙන්නේ නැති එක්කෙනාටම එකම ඇඩ්‍රස් එක නැති වෙන විදිහට ඇඩ්‍රසින් මෙතඩ් එකක් පාවිච්චි කරන්න ඕනේ. ඇඩ්‍රසින් මෙතඩ් එකක් පාවිච්චි කරන්න ඕනේ. හරි. right. අපි ප්‍රධාන මතකයේදී මේ වගේ කුඩා ඒකකවලට කියනවා ෆ්‍රේම් එකක් කියලා. හරි. ෆ්‍රේම් එකක් කියලා. ඇඩ්‍රස් එකයි ඒකෙන් නිරූපණය වෙන ඩේටා ටිකටයි. ඒ කොටස ඒ විදිහටම ගලවලා අතත්්‍ය මතකයට ආවම කියනවා අපි පිටුවක් කියලා. අතත්්‍ය මතකයට ආවම කියනවා පිටුවක් කියලා. එතකොට ෆ්‍රේම් එකට සමානයි මොකද්ද? පිටුවක්. ෆ්‍රේම් එකයි පිටුවයි සමානයි. නම් දෙකක් පාවිච්චි කරන්නේ මොකටද? අතත්්‍ය මතකයේ තියෙනකොට අපි කියනවා ඒකට පිටුව කියලා. අතත්්‍ය මතකයේ ඇතුලේ තියෙනකොට ඒක පිටුව. ප්‍රධාන මතකයේ ඇතුලේ තියෙනකොට රාමුව. පිටුවක හරි රාමුවක හරි මොනවද ඇතුලේ තියෙන්නේ? හරි. මෙන්න මේ විදිහට ඇන්දොත් එක පැත්තක ඇඩ්‍රස් එකක් තියෙනවා අනිත් පැත්තේ ඩේටා එකක් එහෙම නැත්නම් ඩිස්ප්ලේස්මන්ට් එකක් විස්ථාපනයක් තියෙනවා. ඩේටා ටිකක් තියෙනවා. ෆ්‍රේම් එකක් ගත්තත් එක විදියමයි රාමුවක් පිටුවක් ගත්තත් එක විදියමයි. ෆ්‍රේම් එකේ ප්‍රමාණයට සමාන වෙනවා රාමුව. පිටුව ෆ්‍රේම් එකේ ප්‍රමාණයට සමාන වෙනවා පිටුව. පේජ් එක. හරි. එතකොට අපි සම්පූර්ණ RAM එකටම page file එකක් හදනවා නම් RAM එකේ ප්‍රමාණයට සමාන වෙනවා මුළු පිටු ටික ඔක්කොම එකතු කරලා ගත්තාම තනි page file එක සමාන වෙනවා RAM එකේ ප්‍රමාණයට. දැන් මගේ ඔයාලා දැක්කම 16GB page file එකක් හැදිලා තියෙනවා. හේතුව තමයි මගේ කම්පියුටර් එකේ තියෙන RAM එක 16GB නිසා. RAM එක 16GB නිසා හැදෙන page file එකත් 16GB. හරි. මේ අලුත් Windows 10 8 7 වගේ මෙහෙම පද්ධතිය වල හැකියාවන් තියෙනවා. තව memory space එකක් හදාගෙන ඊටත් වඩා RAM එකටත් වඩා ලොකු අතත්්‍ය මතකයක් හදාගන්න ක්‍රමවේද තියෙනවා. අපි ඒවා මෙතනදි කතා කරන්නේ නැහැ. එහෙම හැකියාවන් තියෙනවා. ඒ කියන්නේ memory එක 4GB නම් main memory එක 4GB නම් අපිට අතත්්‍ය මතකයක් 16GB හදාගන්න ක්‍රම තියෙනවා. හරි. right. දැනට ඔයාලගේ ඔළුවට මොනවද මම දැම්මේ? දැන් මොනවද දැම්මේ? ඔළුවට මොනවද මම දැම්මේ? ආයෙ මතක් කරගමු. දැන් ඔන්න ෆ්‍රේම් කියලා જાතියක් තියෙනවා කියලා දන්නවා. ෆ්‍රේම් කියලා જાතියක් තියෙනවා කියලා දන්නවා. හරි. ෆ්‍රේම් එක මේ විදිහට ගත්තාම මේ පැත්තේ තියෙනවා ඇඩ්‍රස් එක. ෆ්‍රේම් එකක් තියෙන්නේ කොහේ කියලා කිව්වද මම? ප්‍රාථමික මතකේ. ෆ්‍රේම් එකක් තියෙන්නේ කොහෙද? ප්‍රාථමික මතකේ. ප්‍රාථමික මතකේ සාමාන්‍යයෙන් භෞතිකයි කියලා අපි හඳුන්වන්නේ. භෞතිකයි. ඒකින්ද මේ ලිපිණයට ඔන්න දැන් ඉඳලා කියනවා අපි හරි ෆිසිකල් ඇඩ්‍රස් කියලා. ෆිසිකල් ඇඩ්‍රස් කියලා කියනවා. හරි. මේකේ තියෙන්නේ මොකද්ද? data හෝ විස්ථාපනය කියලා අපි කියනවා. offset කියලා කියනවා මේකට. displacement කියනවා, offset කියලා කියනවා, සිංහලෙන් විස්ථාපනය කියලා කියනවා. හරි. right. එතකොට මේකේ ප්‍රමාණය අපි සාමාන්‍යයෙන් පදනම් කරලා ගන්නේ byte addressable memory එකක් නම්
හැම බයිට් එකකටම වෙන් වෙච්ච එක ලිපිනේ ගානේ තියෙනවා. එතකොට ලිපිනේයි අර බයිට් එකයි අරගෙන අපිට කියන්න පුළුවන් මේක තමයි ෆ්‍රේම් එක කියලා. හරි? එක බයිට් එකකට එක ලිපිනේ ගානේ තියෙනවා. එතකොට බයිට් එකයි ලිපිනේයි අරගෙන අපිට කියන්න පුළුවන් මෙන්න ෆ්‍රේම් එකක් කියලා. ප්‍රාථමික මතකයේ තියෙනකොට. වර්චුවල් මෙමරි එකට දැම්මහම ඒ කොටස අරගෙන අපි කියනවා ඒකට පේජ් එකක් කියලා. පේජ් එකක් කියලා. හරි. අපි පේජ් එක ඇන්දොත් ඒකේ තියෙන ඔය ඉදියම කොටස. හැබැයි දැන් මෙයාට කියන්නේ මෙතනදී ඇඩ්‍රස් එකට කියන්නේ අපි ලොජිකල් ඇඩ්‍රස් කියලා. ලොජිකල් ඇඩ්‍රස් කියලා. මෙතන වෙනසක් වෙන්නේ නැහැ. අපි කියනවා මේකට විස්ථාපනය කියලා කියනවා, ඩේටා එක කියලා කියනවා, ඔෆ්සෙට් කියලා කියනවා. ඒක වෙනසක් නැහැ. මොකද මේ දත්තේ වෙන්නේ එතන තියෙන්නේ. මෙතන තියෙන්නේ A කියලා දත්තයක් නම් මෙතන තියෙන දත්තේ A නම් මෙතන තියෙන දත්තයක් Aම තමයි. Aම තමයි. දත්තේ වෙනසක් වෙන්නේ නැහැ. හැබැයි ලිපිනේ වෙනස් කරලා ගන්නවා. හරි. ෆිසිකල් ඇඩ්‍රස් එක x කියලා ගත්තොත් ලොජිකල් ඇඩ්‍රස් එක y කියලා ගන්න පුළුවන්. එක වෙනස් වෙනවා. ඒක කරන්න CPU එකේම වෙන් වෙච්ච කොටසකුත් තියෙනවා. ඒ ඇඩ්‍රසින් වැඩේ කරන්න. ඇඩ්‍රස් මාරු කරලා ෆ්‍රේම් එකට අනුයාත පේජ් ඇඩ්‍රස් එකක් කරන්න වෙනම කොටසක් තියෙනවා. MMU කියලා අපි කියන්නේ. හරි. MMU Memory Management Unit. හරි. right. හරි. ඔළුවේ තියෙන්න ඕන දැන් ඔන්න ආයි කියනවා බලන්න. byte addressable memory එකක සෑම බයිට් එකකටම වෙන් වෙච්ච ලිපිනයක් තියෙනවා. හරි. එතකොට ඒ ලිපිනයයි ඒ ඩේට් විස්ථාපනයයි ගත්තාම අපි ඒකට ප්‍රාථමික මතකයේදී කියනවා මොකක් කියලාද? ෆ්‍රේම් එකක් කියලා. ඒ ෆ්‍රේම් එක අරන් ගිහලා අපි අතත්්‍ය මතකයට දැම්මම අපි ඒකට කියනවා මොකක් කියලාද? පේජ් එකක් කියලා. පේජ් එකක් කියලා. එතකොට මේ ෆ්‍රේම් එකේ ප්‍රමාණයයි පේජ් එකේ ප්‍රමාණයයි සමානයි. හරි. ෆ්‍රේම් එකේ ප්‍රමාණයයි පේජ් එකේ ප්‍රමාණයයි අනිවාර්යෙන්ම සමානයි. හරි. ෆ්‍රේම් එකේ ඔෆ්සෙට් එකයි පේජ් එකේ ඔෆ්සෙට් එකයි සමානයි. පේජ් එකේ ඔෆ්සෙට් එකයි ෆ්‍රේම් එකේ ඔෆ්සෙට් එකයි සමානයි. හැබැයි ෆිසිකල් ඇඩ්‍රස් එකයි ලොජිකල් ඇඩ්‍රස් එකයි ඇඩ්‍රස් දෙකක් වෙන්න පුළුවන්. ඒක බොහෝ විට පුළුවන් නෙමෙයි අනිවාර්යෙන් ඇඩ්‍රස් දෙකක්. ඇඩ්‍රස් දෙකක්. හරි. දැන් මේ ඉගෙන ගත්ත පොඩි කාරණා ටිකෙන් කොහොම කතා කරලා ඉවරද නෑ ආරම්භ කළා විතරයි. හරි. මම අපි ප්‍රායෝගික දෙයක් කරලා බලමු. හරි. ප්‍රායෝගික. සමහරවිට ඔයාලත් මුහුණ පාලා ඇති. Windows වල තියෙනව නේද version ගොඩක් තියෙනවා. මෙන්න මේ විදිහට version දෙකක් තියෙනවා. Windows 32 bit version එක මේකට කියනවා x86 කියලා කෝඩ් නේම් එකක් දෙනවා අපි. ආයෙ Windows වල තව version එකක් තියෙනවා 64 bit. ඒකට කියනවා x64 කියලා. මේ version දෙකක් තියෙනවා කියලා දන්නවද? මේ version දෙකක් තියෙනවා කියලා දන්නවද? අහලා තියෙනවද? දැනලා තියෙනවද කොහෙන් හරි මේ version දෙකක් තියෙනවා කියලා? පොඩ්ඩක් ඉන්න. මරි. දැන් මම මේ මගේ පන්ති වැඩවලට පාවිච්චි කරන කම්පියුටර් එකේ Windows වල
Windows වල screenshot tag ගත්තා Windows වල මේ properties පෙන්වන තැන screenshot tag ගත්ත අරගෙන එකකින් කොටසක් මෙතනට දැම්මා. එතන බලන්න වෙන මෙහෙම කියලා තියෙනවා මේ. processor එක තියෙනවා මේ i5 4th gen processor එකක් තියෙන්නේ මේ class කරන computer එකේ. install memory එක 16GB. හරි. 15.9 GB usable කියලා තියෙනවා. හරි. ඒකට හේතුව මම මේකට separate VGA card එකකුත් සම්බන්ධ කරලා තියෙනවා 2GB වල. ඊට අමතරව මේකේ onboard VGA එකක් මම පාවිච්චි කරනවා. ඒකට මම හිතන්නේ 256 වගේ යනවා. 256 හෝ 128 ද කොහෙද යනවා. හරි. දැන් motherboard එකේ VGA එකක් තිබ්බට ඒකට RAM එකක් වෙන්නේ නැහැ. VGA එකට memory එකක් හදලා නැහැනේ. ඒතකොට motherboard එකේ onboard memory එකට ඕන මතකයක් ගන්න RAM එකෙන්ම තමයි. හරි. අන්න ඒකට megabyte 28ක් මම හිතන්නේ 128ක් හෝ ඒ ආසන්න ප්‍රමාණයක් ගිහිල්ලා තියෙනවා. අන්න ඒකයි මෙතන මේ usable 15.9 GB කියලා පෙන්නන්නේ. ඉන්ස්ටෝල් කරලා තියෙනවා memory RAM එක gigabyte 16ක්. ඒකෙන් පාවිච්චි කරන්න පුළුවන් 15.9යි. හරි පොඩි megabyte ගාණක් ගිහිලාදී VGA එකට. හරි ඒකට dedicate වෙච්ච ප්‍රමාණය RAM එක කියලා ගන්න බෑ අපිට. ඒක video memory එක එතකොට. හරි. මම මේ කලින් කතා කරපු කාරණය. පළවෙනි දින බලන්න. system type දාලා දිනවා මේ 64 bit operating system x64 based processor. x64 based processor. මොකක්ද කියන්නේ මේ? මේක තව කෙනෙක්ගේ කම්පියුටර් එකක ආයේ කම්පියුටර් ඕනම් බලන්න ගෙදර ඩෙස්ක්ටොප් එකක් හරි ලැප් එකක් හරි තියෙනවා නම් මෙතන තියෙන්න පුළුවන් තව ඕනම් 32 bit operating system කියලා තියෙන්න පුළුවන්. processor එකට දාලා දෙන්න පුළුවන් x64 based processor කියලා. එතකොට system type දෙකක් තියෙනවා Windows වල. එකක් 64 bit අනිත් එක 32 bit. මේක Windows වල විතරක් නෙමෙයි Ubuntu, Fedora, Linux, Mint කෝක ගත්තත් version දෙකක් තියෙනවා. හරි. ඔයාලගේ ෆෝන් එකේ OS එක ගත්තත් ෆෝන් එකේ නම් ඒක බලන්න බෑ Android එකේ. හරි. බලන්න විදියක් නැහැ. මොකද ඒක closed system එකක් නේ. අපි app එකක් download කරලා එහෙම install කරන අඩුයිනේ. හැබැයි Android වලත් තියෙනවා 64 bit 32 bit කියලා තියෙනවා. 64 bit 32 bit කියලා version දෙකක් තියෙනවා. හරි. right. එතකොට මේ මෙතන 64 bit කියන එක මොකද්ද මේ වෙනස? 32 කියන 64 32 වෙනස මොකද්ද? මේක විභාගයටත් අහන ප්‍රශ්නයක්. හරි. විභාගයට ගණන් හදලා ඔප්පු කරන්න ඕනේ මේ දැන් කියන කාරණේ. 64 එකේ 32 එකේ වෙනස්කම් මොනවද ඇත්තේ? දැන් කියන්න එපා අස 64 එකේ 64යි මොනවා හරි 32 එකේ 32යි කියලා. හරි. මං අහන්නේ ඔයාලා කියන මේවා ගැන හොයලා මොන හරි අත්දැකීමක් ඇති අන්න එකකින් උත්තරයක් මම මේ බලාපොරොත්තු වෙන්නේ. මේ දෙකේ මොනවද වෙනස්කම් ඇත්තේ? ප්‍රධානතම වෙනස්කම කියන්න මං පොඩි වෙලාවක් දෙන්න. මේ 32යි 64 වලයි Windows වල මොනවද වෙනස්කම් ඇත්තේ? appearance එකේ ඒ කියන්නේ පේන්න OS එකේ වෙන කිසිම වෙනසක් නැහැ. OS එකේ නම් කිසිම වෙනසක් නැහැ. පේන්න කිසිම වෙනසක් නැහැ. මේ කියන්නේ මොකක්ද දන්නවද? මේ 32 bit කියලා කියන්නේ මේ operating system එක මේ මෙහෙයුම් පද්ධතිය memory addressing වලට කොච්චර බිටු ප්‍රමාණයක් පාවිච්චි කරනවද කියන දේ. හරි. මේ 32 bit කියන operating system එක memory addressing වලට බිටු 32ක් පාවිච්චි කරනවා. අපි නිකන් හදලා බලමු. ඒකට අනිවාර්යයෙන්ම කැල් එක දාගන්න වෙනවා අපිට.
හරි මම කැල් එක ගත්තා පේනව නේද ඔයාලට පොඩියට පේනවද දන්නේ නැහැ හරි අපි මේක හදලා බලමු මොකද කියන්නේ අපි දැන් බලන්න ඕනේ බිටු 32ක් පාවිච්චි කරලා බිටු 32ක් පාවිච්චි කරලා කොච්චර මෙමරි ඇඩ්‍රස් ප්‍රමාණයක් හදාගන්න පුළුවන්ද කියලා හරි අපි නිකන් ගානෙම බලමු ඉලක්කම් වලින්ම බලමු හරි මට මේක ලියන්න පුළුවන් කෙලින්ම මේම ලියන්න පුළුවන් හරි ඇඩ්‍රස් ප්‍රමාණයත් කියලා ලියලා කෙලින්ම 232 කියලා ලියන්න පුළුවන් ඒක හරි බලමු 232 කොච්චරක්ද කියලා දෙකේ 32 මෙන්න මම ඒකයි කිව්වේ ඔයාලට ප්‍රශ්න අහනකොට ගොඩක් වෙලාවට මේක ඉලක්කම් වලින් ඒගොල්ලෝ බලාපොරොත්තු වෙන්නේ නැහැ. හරි? ඉලක්කම් වලින් බලාපොරොත්තු වෙන්නේ නැහැ. මේක හදා දීටියොත් මේක තමයි හදන්න වෙන්නේ. right. හරි. ඔන්න මෙන්න මේ ඔයාලට ස්ක්‍රීන් එකේ පේනවනේ ඉලක්කම ලොකු ඉලක්කම අන්න එච්චරක ලිපින ප්‍රමාණයක් හදන්න පුළුවන්. එච්චරක ලිපින ප්‍රමාණයක් හදන්න පුළුවන්. එච්චරක ලිපින ප්‍රමාණයක් හදන්න පුළුවන්. හරි. ඒ කියන්නේ මේක Windows වල පාවිච්චි කරන්නේ byte addressable memory එක. byte addressable memory එක. මතකයේ ප්‍රමාණය කොච්චරක් වෙයිද? මතකයේ ප්‍රමාණයත් අපිට මෙහෙම ලියන්න පුළුවන් නේද? 232යි byte කියලා. දැන් අපි දැන් මම කියවනේ ඔයාලට byte addressable memory එකක් තියෙන්නේ කියලා. byte addressable memory එකක් තියෙන්නේ කියලා මම කිව්වනේ. හරි. ඒ කියන්නේ මම මේ ලියලා තියෙන එක හරි නේද? මතකයේ ප්‍රමාණයත් මට මේ විදිහට දෙන්න පුළුවන් නේද? byte 232ක බලයක් මතක ප්‍රමාණය ප්‍රාථමික මතක ප්‍රමාණය විදිහට භාවිතා කරන්න පුළුවන් නේද? ගැටලුවක් නැහැනේ. අර අපි නිකන් ගාණෙන් හදලා බලමු. මේ ඔයාලට විභාගයට හදන විදිහත් මම මෙතන පෙන්නන්නම්. නිකන් මේ කැල් එකකිනුත් අපි නිකන් හදලා බලමු. හරි? හරි. ඒ කියන්නේ දැන් මම 232 කියන්නේ කීයද කියලා ඉලක්කමකින් හොයාගත්තා. ඉලක්කමෙන් හොයාගත්තා. හරි? ඒ කියන්නේ බයිට් මෙච්චරක් මේක ඇතුලේ RAM එක ඇතුලේ බයිට් මෙච්චරක් තියෙන්න පුළුවන්. RAM එක ඇතුලේ බයිට් මෙන්න මෙච්චරක් තියෙන්න පුළුවන්. බයිට්. මම මේක කිලෝබයිට් කරගන්න මොකද කරන්න ඕනේ? කිලෝබයිට් කරගන්න මේ තියෙන බයිට් ගාන දැන් අපිට බයිට් වලින් මෙච්චර කිව්වට නිකන් අදහසක් ඉන්නේ නැහැ නේ. අපි බයිට් වලින් ගණන් හදන මිනිස්සු නෙමෙයිනේ දැන්. අපි ඉන්නේ 2021. ඒතර බයිට් වලින් ගණන් හදන්නේ නැහැ. අපි හදන්න මේක අඩුම තරමේ මෙගාබයිට් වලටත් එන්න ඕනේ. මම මේක කිලෝබයිට් කරගන්න නම් ඉස්සෙල්ලාම කීයෙන්ද බෙදන්න ඕනේ? මොකද්ද කරන්න ඕනේ? කීයෙන්ද බෙදන්න ඕනේ? 1024. හරි. ගියානේ ඉතින් ඔක්කොම ටික. දෙකේ 32 සමානයි හරි. බෙදීම 1024. හරි. දැන් මේ මට ඇවිල්ලා තියෙන්නේ මොකද්ද? මතකයේ ධාරිතාව කිලෝබයිට් වලින් ඇවිල්ලා තියෙනවා. මතකයේ ධාරිතාව කිලෝබයිට් වලින් ඇවිල්ලා තියෙනවා. මේක තව ටිකක් තේරෙන්න මෙගාබයිට් කරගන්න ආයෙ මම බෙදනවා 1024. ඔන්න. මතකයේ ධාරිතාව ආවා මෙගාබයිට් වලින් කීයද? මෙගාබයිට් 4096යි. මෙගාබයිට් 4096යි. ඔන්න වැඩි. තවත් තේරෙන්න අපි RAM කතා කරන්නේ නැහැ නේ පුතේ මෙගාබයිට් වලින් නේ. මේ කාලේ අපි කතා කරන්නේ ගිගාබයිට් වලින්. මොකද කරන්නේ මම? ආයෙත් මේක 1024න් බෙදනවා. 1024න් බෙදනවා. දැන් මොකක්ද ඇවිල්ලා තියෙන්නේ අපිට? ගිගාබයිට් වලින් ඇවිල්ලා තියෙනවා ගිගාබයිට් 4ක් කියලා. හරි. මොකද දැන් හිතෙන්නේ ඔයාලට? මොකද්ද හිතෙන්නේ?
ගැටලුව මොකක්ද මෙතන? මොකක්ද ඔයාලට හිතන ගැටලුව? කිසිම ගැටලුවක් නැද්ද? ගාන ගැටලුවක් නැහැ. ඔව් මේ තියෙන්නේ RAM එකේ bit 32 bit addressing පාවිච්චි කරොත් 32 bit address එකක් පාවිච්චි කරොත් RAM එක විදියට අපිට ගන්න වෙන්නේ මෙන්න මෙච්චරයි. මීට වඩා යන්න බෑ. මීට වඩා යන්න විදියක් නැහැ. ඇයි? ඇඩ්‍රස් වලට පාවිච්චි කරන්නේ බිටු 32ක් නම් හරි ඇඩ්‍රස් වලට පාවිච්චි කරන්නේ බිටු 32ක් නම් බිටු 32ක් පාවිච්චි කරලා හදාගන්න පුළුවන් ඇඩ්‍රස් ප්‍රමාණය වෙන්නේ මෙන්න මේක. හරි බිටු 32ක් පාවිච්චි කරලා හදාගන්න පුළුවන් ඇඩ්‍රස් ප්‍රමාණය වෙන්නේ මේක. එතකොට එක ඇඩ්‍රස් එකකට අපි එක බයිට් එක ගානේ සම්බන්ධ කරනවා නම් ප්‍රධාන මතකයේ හරි එක ඇඩ්‍රස් එකකට එක බයිට් එකක් නම් දෙන්නේ බයිට් ඇඩ්‍රසබල් මෙමරි එකක් නම් හරි එතකොට මතකයේ ප්‍රමාණයත් 232 බලයක් බයිට් වෙනවා. බයිට් 232 බලයක් වෙනවා. හරි ඒක ගිගාබයිට් වලට ගත්තහම ගිගාබයිට් 4යි. ගිගාබයිට් 4යි. ගිගාබයිට් 4යි. ඔන්න ඕක තමයි ගැටලුවත්. මොකද්ද bit 32 ඇඩ්‍රසින් පාවිච්චි කරන නැත්නම් bit 32 මෙහෙයුම් පද්ධතියකට ඇක්සස් කරන්න පුළුවන් උපරිම මතක ධාරිතාවය වෙන්නේ ගිගාබයිට් 4යි. හරි මොකද්ද උදේට දාගන්න මොකද්ද මේ කියන්නේ bit 32ක් පාවිච්චි කරලා ඇඩ්‍රසින් කරනවා. එතකොට හම්බෙන ඇඩ්‍රස් ප්‍රමාණය මෙන්න මේක. ඒ ඇඩ්‍රස් ප්‍රමාණයට එක බයිට් එක ගන්න සම්බන්ධ කරනවා බයිට් ඇඩ්‍රසින් මෙමරි එකක් හින්දා. එතකොට හදාගන්න පුළුවන් උපරිම මතකය වෙන්නේ ගිගාබයිට් 4යි. ගිගාබයිට් 4යි. හරි ගිගාබයිට් 4යි. එතකොට ඔයාලට 8GB RAM එකක් සම්බන්ධ කරන්න බැරිද 32 bit කම්පියුටර් එකකට? කම්පියුටරේ RAM එකට පයින් ගහලා එළියට දානවද? කියන්න මොකක් වෙයිද අපි 32 bit කම්පියුටර් එකකට ඔන්න මම ගණිතමය වශයෙන් දන්නවා 4GB තමයි කියලා. ඒ වුණාට මම අහන්නේ මම කරන වැඩේ මේ කම්පියුටර් එකට සම්බන්ධ කරනවා 8GB මෙමරි එකක්. මොකක් වෙයිද කියලා මම අහන්නේ. මුකුත් නැහැ. මුකුත්ම වෙන්නේ නැහැ. මොකක් වෙයිද? අපිට මම මේ ඔයාලා උත්තරේ දෙන්න කීප දෙනෙක් උත්තර දාලා දෙනවා. මම ඒ අතර මේ ෆොටෝ එකක් හොයනවා ඔයාලට දෙන්න.
පොඩ්ඩක් ඉන්න. පොඩ්ඩක් එවලම හොයාගන්න බෑ. හරි? චූටි අකුරු වලින් තියෙන එක එක ඕපන් කරලා බලන්න ඕනේ. හොයාගන්න බෑ. මෙන්න මෙහෙමයි වෙන්නේ. මම වැටෙන්නේ කියන්නක් අත්දැකීමෙන්. මෙන්න මෙහෙම වැටෙනවා. හරි? දැන් අර මම ඔයාලට පෙන්වන්නේ මගේ කම්පියුටරේ මෙන්න මෙතන වැටලා තියෙනවා මේ විදිහට කියලා. මම මෙතන පාවිච්චි කරන මේ කම්පියුටර් එකේ මෙන්න මෙහෙම වැටලා තියෙනවා. අපි මේක කෙනහිල්ලා 8GB අරගෙන ගිහිල්ලා 32 bit operating system එකට install කරොත් මෙතන වැටෙනවා installed memory 8GB කියලා. 8GB කියලා වැටෙනවා. මෙතන තියෙනවා නේද වරහන් ඇතුලේ usable කියලා. අන්න එතන වැටෙනවා 4 නෙමෙයි 4ටත් වඩා අඩු 3.9ක් හෝ 3.5 3.4 වෙනස් වෙන්න පුළුවන් පොඩක්. මොකද ඒ වගේ VGA එකටත් ඒකින් කොටසක් ෂෙයා වෙනවා නම් පොඩ්ඩක් වෙනස් වෙන්න පුළුවන්. හරි. installed memory 8GB කියලා පෙන්නනවා. ඒකෙන් පාවිච්චි කරන්න පුළුවන් 3 point ගානක් 3.0 ගානක් පෙන්වනවා. එයාට පාවිච්චි කරන්න පුළුවන් කොච්චර ඉඩ ප්‍රමාණයක්ද කියලා පෙන්වනවා. දැන් ඔයාලට ප්‍රශ්නේ දෙන්නේ කොහොමද දන්නවද? මෙන්න මෙහෙම කතාවක් වගේ ප්‍රශ්නයක් දෙනවා. හරි. දැන් RAM එකට මොකද්ද වෙන්නේ කියලා කිව්වනේ. ඔන්න ඕක තමයි වෙන්නේ. මොකද්ද වෙන්නේ? 8GB එකක් හයි කරා කියලා කම්පියුටර් ඔන් වෙන්නේ නැතුව තියෙන්නේවත් RAM එක පිච්චිලා යන්නේවත්. හරි. එකෙන් දාලා දිනවා RAM එක පාවිච්චි කරගන්න බැරි වෙයි ආයි කියලා. හරි. එහෙම මොකුත් වෙන්නේ නැහැ. එයා හඳුනා ගන්නවා 8GB RAM එකක් තියෙනවා කියලා. 8GB RAM එකක් තියෙනවා කියලාත් එයා හඳුනා ගන්නවා. ඒ RAM එක එයාට පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ ගිගාබයිට් 4ක් හෝ ඊට ආසන්න ප්‍රමාණයක් විතරයි. ඉතුරු ටික ෆ්‍රීද? ඔව් ඉතින් ඉතුරු ටික නිකන් තියෙයි. මොකද එයාට ඇඩ්‍රස් හදාගන්න බෑනේ. 32 bit operating system එක ඇඩ්‍රස් හදාගන්න තියෙන්නේ bit 32යි. හරි. දැන් ඔයාලට ඉතින් හිතෙන්න පුළුවන් ඉතින් අපරාධනේ මුලින්ම 64 bit එකක්ම හදන්න තිබ්බනේ නේ. දැන් මම කියවනේ 64 bit තියෙනවා කියලා අපි ඒකෙත් බලමු ගණන් හදලා. හරි. ඒකෙත් ගණන් හදලා බලමු. දැන් ඔයාලට හිතෙන්න පුළුවන් ඉතින් මුලින්ම මේ 64 bit එකක්ම operating system එක හදන්න තිබ්බනේ කියලා. නෑ ළමයි මෙහෙමනේ. RAM එකේ capacity එක මේ අපි අද පාවිච්චි කරනකොට මේ කම්පියුටර් වල 8GB 16GB 32GB සර්වර් වලට ගියාම 128GB 256GB හරිද 1TB RAM තියෙනවා සර්වර් සයිඩ් එකේ මං කිව්වට මුල් කාලේ Windows 95 XP වගේ එන කාලේ 8GB RAM කියලා જાතියක් තිබ්බේ නෑ. ඉතින් RAM එකක් කියන්නේ එක්කෝ 256 මෙගාබයිට්. ඔය Windows XP එහෙම එන කාලේ 1GB RAM එකක් කියන්නේ හොඳටම ප්‍රමාණවත්. හරි ඒ කාලේ මේ පාවිච්චි කරපු operating system සරලයි. පාවිච්චි කරපු වැඩසටහන් සරලයි. graphical දේවල් නැහැ. internet එක slow. අපි load කරන website වල ලොකු creative දේවල් නැහැ. හරි. දැන් නිකන් හිතන්නකො Chrome browser එක open කරලා web page 5ක් load කරගත්තාම 4GB RAM එකක් තියෙන කෙනෙක්ගේ RAM එක පිරලා ඉවරයි. මොකද website ලොකුයි. website වල graphical දේවල් තියෙනවා, video තියෙනවා, animation තියෙනවා. හරි. PHP code තියෙනවා, Facebook වගේ ගත්තාම PHP code තියෙනවා, live වැඩ කරන දේවල් තියෙනවා. සංකීර්ණයි. ඒ සංකීර්ණ බවට හැම තැනකින්ම මතකයේ කොටසක් බෑ වෙනවා. ඒකින්ද මේ දේවල් සංකීර්ණ වෙන්න ගිගාබයිට් 4 කියලා අපි ඒ කාලේ හිතන් හිටපු. ඒ කියන්නේ ඔය Windows XP හැම තියෙන කාලේ ගිගාබයිට් 4ක RAM එකක් පාවිච්චි කරන්නේ නැහැ පරිගණකවල. අවශ්‍ය නැහැ. ගිගාබයිට් එකක් දෙකක් හොඳටම ඇති. ඒ කාලේ RAM module එන්නේ මෙගාබයිට් වලින්. හරි. RAM module එන්නේ එක්කෝ 64 මෙගාබයිට් සාමාන්‍ය එකක් ගත්තොත්. හරි. නැත්තම් 1 to 8 මෙගාබයිට්
128 megabyte. හරි. එහෙමත් නැත්නම් 256 megabyte. 512 megabyte. සාමාන්‍යයෙන් මදර්බෝඩ් එකේ තියෙන RAM slot දෙකයිනේ. ඉතින් 512 දෙකක් ගහුවම 1GB හම්බ වෙනවා. හරි. උපරිම 1GB දෙකක් ගහමු. එතකොට අපිට 2GB memory space එකක් හම්බ වෙනවා. 2GB RAM එකක් ගාලා 4GB කරනවා කියන්නේ ඒක ලොකු වියදමක් යනවා ඒ කාලේ හැටියට. 64 RAM උත් තියෙනවා නම්. මගේ පළවෙනි කම්පියුටර් එකේ RAM කාඩ් එකක් මෙගාබයිට් 8යි. RAM කාඩ් එක මෙගාබයිට් 8යි. හරි. උපරිම RAM මගේ ටෝටල් RAM එක තිබ්බේ මෙගාබයිට් 32යි. හරි. මෙගාබයිට් 32යි RAM කාඩ් හතරක් ගහන්න පුළුවන් හතරම ගහලා. මෙගාබයිට් 32යි. 32 MB. මගේ පළවෙනි කම්පියුටර් එකේ Pentium 1 එක. ඉතින් ඒ කාලේ මේ 32 කියන්නේ මේ memory addressing වලට 32 bit පාවිච්චි කරනවා කියන එක ලොකු දෙයක් නෙමෙයි. ඒ කාලේ අපි 32 bit operating system 64 bit operating system කියලා දෙකක් ගැන කතා කරන්නේත් නැහැ. තියෙන්නේ එකයි 32 bit විතරයි. තියෙන්නේ එකයි 32 bit විතරයි. හරි. අපි DOS ගැන කතා කරනකොට කියනවා DOS වලට 64 bit programming කියලා. DOS වල නම් 64 bit තිබ්බා. Windows වලට නෝනේ ඒක 32 bit වෙලාමයි ආවේ. ආයි අමුතුවෙන් කතා කරන්න දෙයක් නැහැ. ඔන්න. ඔක තමයි වෙන්නේ. මොකද්ද? අපි 8GB memory එකක් සම්බන්ධ කරලා අපිට පාවිච්චි කරන්න වෙන්නේ 4GB. හරි. මේ memory දියුණු වෙන්න පරිගණක වලට අපි 4GB වලට වඩා වැඩි memory සම්බන්ධ කරන්න පටන් ගත්තා. අන්න එතකොට මේ 32 bit operating system වල තියෙන මෙන්න මේ දුර්වලතාවය හඳුනගත්තා. මේ දුර්වලතාවය හඳුනගත්ත. කියන්නේ මේ දුර්වලතාවය ගැටලුවක් වුණා. ඒ ගැටලුවට උත්තරයක් විදිහට තමයි 64 bit operating system හැදෙන්නේ. 64 bit operating system හැදෙන්නේ. 64 bit වල කොච්චරක් හැදෙයිද නිකන් බලමු. 64 bit වල හරි. දෙකේ 64 වලයක්. කොහමද? කොහමද ඉලක්කම් ටික? මෙන්න මෙච්චරක බයිට් ප්‍රමාණයක් නැත්නම් මෙච්චරක ඇඩ්‍රස් ප්‍රමාණයක් හදන්න පුළුවන්. බයිට් ඇඩ්‍රසබල් මෙමරි එකක් නම් මෙච්චරක බයිට් ප්‍රමාණයක් හසුරුව ගන්න පුළුවන්. මට නම් ගණන් කරන්න බෑ, පුළුවන් නම් ගණන් කරන්න. හරි. මේක නිකන් අර මේ ලංකාවේ ණය අරගෙන ණය හොරකම් කරලා තිබ්බේ ඒ ගාන වගේ නේද? ලොකු ගානක් නේද? ලොකු ඉලක්කමක් නේ හිතා ගන්නත් බෑනේ. කිව්වේ නම් ට්‍රිලියන කියලා. ට්‍රිලියන 14ක් ණය අරගෙන 1.5ක් රටට වියදම් කරලා ඉතුරු ටික ඔක්කොම පොත්වල තුන්ගේ. ඒ වගේ ලොකු ගානක් නේ මේකත්. හිතා ගන්න බැරි. හරි. අපි වඩා හිතා ගන්න බැරි පුළුවන් ගානකට මේක පරිවර්තනය කරගමු. දැන් මෙච්චරක බයිට් තියෙනවා. මම මේක බෙදනවා 1024න් කිලෝබයිට් මෙච්චරක් එනවා. මම මේක ආයෙත් බෙදනවා 1024න් මෙගාබයිට් මෙච්චරක් එනවා. මෙගාබයිට් මෙච්චරක් වෙනවා. හරි. මේක මම ආයෙ බෙදනවා 1024න් ගිගාබයිට් මෙච්චරක් එනවා. මේක ආයෙ බෙදනවා මම 1024න් ටෙරාබයිට් මෙච්චරක් එනවා. ටෙරාබයිට් මෙන්න මෙච්චරක්. හරි. ටෙරාබයිට් මේකේ තියෙන කීයද? ටෙරාබයිට් ලක්ෂ වලින් කිව්වොත් අපි ලක්ෂ 167ක් ටෙරාබයිට් RAM එක විදිහට පාවිච්චි කරන්න පුළුවන්. 64 bit operating system එකක RAM එක ටෙරාබයිට් ලක්ෂ 160ක් පාවිච්චි කරන්න. 167ක්. හරි. මේක තවත් කියවන්න ලේසියෙන් ඕන නම් ආයේ 1024න් බෙදමු. ඔන්න. හෙක්සබයිට් 16384ක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේක හින්දා අන්න ඒක තමයි. දැන් ප්‍රශ්නයක් අහනවා. ඉතින් ඔය තරම් ලොකු RAM මොඩියුල් තියෙනවද කියලා. ඔච්චර ලොකු RAM මොඩියුල් තියෙනවද? නැහැ. තාම එච්චර RAM හදලා නැහැ. තාම එච්චර ලොකු RAM හදලා නැහැ. තාම එච්චර ලොකු main memory units හදලා නැහැ. ඒකෙන්ද අපේ අදට තියෙන තාක්ෂණය අනුව මෙන්න මෙහෙම කියන්න පුළුවන්.
64 bit operating system එකක් ඇතුලේ unlimited memory RAM පාවිච්චි කරන්න පුළුවන් කියලා. unlimited RAM පාවිච්චි කරන්න පුළුවන්. ඇයි අදට තියෙන තාක්ෂණය අනුව RAM වල මේ මෙච්චර ලොකු RAM ගහන්න නැහැ නේ. ඒකද limit එකක් නැහැ කියලා අපිට කියන්න පුළුවන්. 32 bit වල limit එකක් තියෙනවා gigabyte 4යි පරිම. 64 bit වල අපිට නිකන් කියන්න පුළුවන් limit එකක් නැහැ කියලා. හැබැයි limit එකක් නැද්ද? limit එකක් නැද්ද අතර? නෑ තියෙනවා. හැබැයි limit එක තියෙන්නේ අපි අදට පාවිච්චි කරන තාක්ෂණයට සාපේක්ෂව ගොඩාක් ඈතින්. මේ තරමේ තනි RAM module හැදෙන්න තව අවුරුදු බාර ගානක් යයි. අවුරුදු මං හිතන්නේ ඉතින් 50ක් 60ක්වත් යයිනේ. මෙච්චර ලොකු RAM module හැදෙන්න. ඒකට අර සාමාන්‍යයෙන් අපි පාවිච්චි කරන කම්පියුටර් නෙමෙයි තියෙන්නත් පුළුවන්. ක්වොන්ටම් කම්පියුටර් තියෙන්නත් පුළුවන්. හරි. ඔප්ටිකල් ෆයිබර්ස් වලින් data ගමන් කරන කම්පියුටර් තියෙන්න පුළුවන්. හරි. right. ඔන්න. ප්‍රශ්නයක් ඇති වුණා මොකද්ද? 32 bit addressing method එකක් පාවිච්චි කරලා gigabyte 4ට වඩා යන්න බෑ. කෙලින් මේක වැඩි කරා bit 64ට දැන් අපිට පුළුවන් මෙන්න මෙච්චර memory පාවිච්චි කරන්න hexabyte 16384ක් පාවිච්චි කරන්න පුළුවන්. දැන් ප්‍රශ්නයක් අහනවා ඉතින් ඔච්චර memory මොකටද කියලා. ඔච්චර memory මොකටද කියලා අපි දැන් අහනවා. හැබැයි අපි 32 bit තියෙන කාලේ කෙනෙක් කිව්වනම් අයියෝ 32 bit addressing පාවිච්චි කරලා 8GB නේ අනේ RAM පාවිච්චි කරන්න පුළුවන්. කෙනෙක් කිව්වනම් ඒ විදිහට 32 bit operating system එක මොකටද වැඩක් නැහැ නේ. 8GB RAM එකක් ගහන්න බෑනේ කියලා. ඉතින් එතකොට අපි අර ඔය ඔන්න ඔය විදිහේ ප්‍රශ්නයක් තමයි අහන්නේ ඒ කාලේ. 8GB RAM කොහෙද තියෙන්නේ ගහන්න? 8GB RAM කොහෙද තියෙන්නේ ගහන්න කියලා අහන්න පුළුවන්. ඔච්චර RAM මොකටද කියලා අහන්න පුළුවන්. තාක්ෂණ ඉදිරියට යද්දී මේවා බොහොම පොඩි දේවල් වෙනවා. හරි දැන් 32 bit නේ. දැන් කතා කරන්නේ 32 bit නේ. හරි. ලූනා ලෑන්ඩ් එක කියන්නේ මොකද්ද? Apollo 8 වල රොකට් එකක් යවනවා හඳට. ඒකේ තිබ්බේ 8 bit computer එකක්. 8 bit computer එකක්. ඒ කාලේ හඳට රොකට් එකක් යවුවා 8 bit එකක් පාවිච්චි කරලා. graphical interface නෑ මුකුත් නෑ on off කරන බටන් තියෙන්නේ. හරි. කම්පියුටර් එක 8 bit හඳට රොකට් එකක් යවන්න පුළුවන් වුණා. හැබැයි අද 8 bit කම්පියුටර් එකකින් අපිට selfie එකක් ගහගන්න බෑ. ඒවා මුකුත් බෑ ඒකේ. ඉතින් අපි තාක්ෂණය දියුණු වෙන්න මේ වගේ මේ තාක්ෂණය ඇතුලේ තියෙන මේ concept වලත් අපිට යන්න බැරි හිස් ඉඩවල් හැදෙනවා. ඒ කාලේ එතකොට RAM එක තිබිලා තියෙන 1 byte ලූනා ලෑන්ඩ් එකේ RAM එක. ලූනා ලෑන්ඩ් එකේ RAM එක 1 byte තිබිලා තියෙනවා. ඊ කම්පියුටර් කීපයක් තිබ්බා. එකක් නෙමෙයි. එකක් navigation computer කියලා තිබ්බා, landing computer කියලා තිබ්බා. හරි. turn back computer කියලා තිබ්බා. computers ගොඩක් තිබ්බා. ඒක ඇතුලේ. මොකද මේ හදට යනවා කියන එක මේ නිකන් මේ පාරේ ඉඳගෙන මේ කඩව දිනලා කොළඹට යනවා කොටුවට යනවා වගේ වැඩක් නෙමෙයිනේ. මොකද පාරේ යනකොට කොළඹ කොටුව එතනම තමයි තියෙන්නේ. ප්‍රශ්නයක් අහනවා කොහොමද ගියේ කියලා. හරි. දැන් පෘථුවිය මෙහෙමනම් ඔය 8 bit computer එකේ තරම හිතා ගන්නකො. කොච්චර calculation ප්‍රමාණයක් කරන්න ඕනද කියලා. පෘථුවිය මෙහෙම තියෙනවා නම් හරි. මෙහෙම rocket එක launch කරොත් අපි හරි rocket එක launch කරොත් මේක අපි rocket එක කියලා හිතමු. දැන් අපි යන්නේ කොහෙටද? හඳට. හඳට දවසින් යනවද? පැය ගානක් යනවද? නැහැ. දවස් ගානක් යනවා. ඒතකොට අපි අනාගත හඳ මෙතන තියෙනවද? නැහැනේ. හඳත් භ්‍රමණය වෙනවා. ඉතින් අපි කෙලින් යනවා. අපි කෙලින් යන්නා නම් හඳ එතන තියෙන්නේ නැහැ. ඒතකොට කැල්කියුලේෂන් එකක් වෙන්න ඕනේ. අපි මෙන්න මේ තැනට යනකොට හඳ කොතන තියෙයිද? අපි හරියටම එතනට යන්න ඕනේ හඳත් අපි ගාවට එන වෙලාවට. හඳ මෙහෙම කැරකිලා අපි මෙතනට යන්න ඕනේ හඳ ගාවට ආසන්නයට යන්න ඕනේ. එයත් කැරකි දෙබිලා එයත් මේ ආසන්නයට එනකොට මොකද හඳ පස්සෙන් යන්න හැදුවා නම් හඳට යන්න වෙන්නේ නැහැ. ඇයි? රොකට් එක හඳ පස්සේනේ යන්නේ. මොකද හඳ එතනදී එන්නේ නැහැ. එයත් කැරගෙනවා. හරි. එතකොට ඔන්න ඔකට තමයි navigation computer. එතකොට GPS වගේ දේවල් බලන්න බෑ. අපිට දැන් අද ලංකාවේ හරි ලෝකෙක හරි කොහේ හරි අතර මම වුණොත් Google Maps දාලා GPS බලන්න පුළුවන්.
ඉතින් පෘථිවියෙන් එළියට ගියාම පස්සේ මොනවද GPS? මොනව බලාගෙනද යන්නේ? හඳ දිහා බලාගෙන යන්න බෑ. හඳ දිහා බලාගෙන යන්න බෑ. මොකද හඳ එයාගේ වටේටත් කැරකෙලි භ්‍රමණය වෙනවනේ. වටේ යන්න බෑ. කෙලින් යන්න ඕනේ. හඳ එතනට එන තැනදී කෙලින් එක්කෙනාට එක්කෙනා හම්බෙන්න. මෙයා මෙහෙට යනවා. මෙයා මෙහෙන් එනවා. මෙන්න මෙතනදී හම්බෙන්න කැල්කියුලේෂන් එක වෙන්න ඕනේ. ස්පීඩ් එක කන්ට්‍රෝල් වෙන්න ඕනේ. ඔය ඔක්කොම කරේ 8 bit කම්පියුටර් එකකින්. 8 bit කම්පියුටර් එකකින්. හරි. ඒ විතරක් නෙමෙයිනේ. මේ මොඩියුල් එක මොකක් හරි වෙන පැත්තකට හැරුණොත් මොකද ගුරුත්වය නැහැ. කෙලින්ද කියලා ලම්බක බව බලාගන්න ගුරුත්වයක් නැහැ. අභ්‍යවකාශයේ ඉන්නේ. හරි. කොහෙට හරි හැරුණාද පොඩ්ඩක් හරි සාමාන්‍යයෙන් ඔයාලා දන්නවනේ. මේ වගේ ඉරක් ගැහුවොත් මෙතන කෝණයක් හැදුවේ. හරි. මෙතන කෝණයක් හැදුවේ. අපි හිතමු මේ පැත්තට යන්න ඕනේ පොඩි අංශක ගාන මෙතනින් අංශකයක් වෙනස් වෙනවා කියලා. අංශක එකක් වෙනස් වෙනවා. එතකොට මෙතනදී වෙනස් වෙන ගාන පොඩි වෙනසක්. සමහරවිට මේක අපි හිතමු මීටර එකක් කියලා. දුරට යනකොට කොච්චර වෙනසක් වෙලාද? මේ දුර වගේ මීටර් 5ක් විතර වෙනස් වෙලා. කිලෝමීටර් ලක්ෂයක් විතර යනකොට කොච්චර වෙනස් වෙයිද? අංශකයක්වත් වෙනස් වෙන්න බෑ. ඔන්න ඔය වගේ සුපිරි කැල්කියුලේෂන් එකක් තිබ්බා 8 bit කම්පියුටර් එකක් වුණාට ඉතින් ඒක. හරි. ඉතින් ඒ කාලෙදී කෙනෙක් ඇහුවා නම් 4GB වත් RAM එක තියෙන්න ඕනේ නේද කියලා. ඒ කාලේ ප්‍රශ්නේ මොකටද කියන එක තමයි. අද වගේ තමයි. අපි දන්නේ නැහැ ඉස්සරහට තාක්ෂණය මොන පැත්තකට හැරෙයිද, මොන විදිහට දියුණු වෙයිද, කොතනද නැවතුම තියෙන්නේ, නැවතුමක් තියෙනවද කියන එක අපි දන්නේ නැහැ. අදට සාපේක්ෂව අපිට මේක අම්මෝ මහා පරිමාණයක් කියලා හිතුණාට කෘතිම බුද්ධිය වගේ දේවල් දියුණු වෙලා එනකොට සමහරලාට ඔය අපි දැන් මම මේ හදලා පෙන්නපු ලොකු ඉලක්කම් ටික මදි වෙන්න පුළුවන්. හරි? right. මේක කොහොමද අපි දැන් පොලේ හදන්නේ? දැන් කැල්කියුලේටර් එකක් නැත්තම් ඉතින් මකන්නා ෂටල් ටුවර්ස් එහෙමත් තියෙයිලෝ. ඒක එතකොට ට්‍රිප් යනවා වගේ අපි නිකන් අඟහරුවට ගිහිල්ලා එන්න පුළුවන්. දැන් යන්නේ කොහෙද අපි? සම්පරිම ගියත් අපි යන්නේ වෙන රටකටනේ. සිංගප්පූරුවට හරි කොහේ හරි රටකට මැලේසියාවට හරි බාලි කියයි කොහේ හරි රටකටනේ අපි ට්‍රිප් එකක් යන්නේ. ඒ වෙනකොට මේ වැකේෂන් එකක් දාලා අඟහරුවට ගිහිල්ලා එන්න පුළුවන්. ටුවර් එකකට. හරි. දැන් මේක මේ කොලේ කොහොමද හදන්නේ? ප්‍රශ්නයක් ඇහුවම කොහොමද හදලා පෙන්නන්නේ? දැන් මම මෙතන කැල් එකෙන් හදලා 4GB කියලා පෙන්නුවා. එහෙම හරියන්නේ නැහනේ. ඔයාලට මේ විදිහටම ලියන්න පුළුවන්. 30 බිටු 32ක් කියන්නේ 232 බලයක්. ඒ කියන්නේ ඇඩ්‍රස් ප්‍රමාණය 232ක්. මතකයේ ප්‍රමාණය 232යි බයිට්. හරි. දැන් ඔක බයිට් 232ක් හදලා පෙන්නන්න බෑනේ. මේක ගිගාබයිට් මොකද ප්‍රශ්නේ අපිට අහන්නේ ගිගා මේ වගේ ප්‍රශ්නයක් අපෙන් අහන්නේ. හරි. අපෙන් ප්‍රශ්නයක් අහන්න පුළුවන්. කවුරු හරි කෙනෙක්ගේ නමක් දාලා සමන්ගේ පරගණකේ ගිගා 32 bit operating system එකක් තියෙනවා. ඒකේ තිබ්බ RAM එක 4GB මේ වෙනකන් එයා ඒකට තවත් 4GB RAM මොඩියුල් එකක් සම්බන්ධ කරලා සම්පූර්ණ මතකය ගිගාබයිට් 8ක් වෙනකන් වැඩි කරා. හරි ගිගාබයිට් 8ක් වෙනකන් වැඩි කළා. හැබැයි ඊට පස්සෙත් එයා පරිගණකය භාවිතා කරනකොට එයාට තේරුණා RAM එක පාවිච්චි වෙන්නේ ගිගාබයිට් 4ක් විතරයි කියලා. ඒකට හේතුව මොකද්ද? ඒක සාධනය කරලා පෙන්වන්න කියනවා. හරි. right. ඔයාලට මේ පියවරන් ටික මේ විදිහටම ලියනවා. 232 වාට මෙහෙම පෙන්වන්න පුළුවන්. 232යි බයිට් නේ. මේක කිලෝබයිට් කරගන්න ඒක පොඩ්ඩක් මම මෙහෙම ලියන්නම් වෙනස් කරලා 32යි හරි 232යි බයිට් වලින් මේක කිලෝ කරාම මේක කිලෝබයිට් කරාම දෙකේ 10යි
මේක මෙගා කරාම තව 2.10ක් එනවා. හරි මේක මෙගා කරාම හරි දෙකේ තව 10ක් ගත්තාම මේක GB. එතකම් පණ පිටින් ඉඳීද කියලා අහනවා RAM එක ඔය ගානට නේද පණ පිටින් නම් ඉන්නේ කොහෙද? හරි දැන් මේ 2.32 කියන එක අපිට මේ විදිහට ලියන්නත් පුළුවන්. හරි 2.32 කියන එක හරි අපිට මෙන්න මේ විදිහට ලියලා පෙන්නන්නත් පුළුවන්. හරි මේ විදිහට ලියලා පෙන්නන්නත් පුළුවන්. හරි ආයි අපිට මේක තව විදිහකට ලියලා පෙන්නන්න පුළුවන්. මම මේක මේ බයින්ඩ් වල ලබන සතිය පටන් ගන්නෙත් මෙතනින්ම තමයි. හරි 2.32 නේ 2.32 බෙදනවා. දැන් මේක තියෙන බයිට් වලින් කිලෝ බයිට් කරගන්න 2.10න් බෙදනවා. ඒක මෙගාබයිට් කරගන්න ආයෙත් 1024න් බෙදනවා. ඒක ගිගාබයිට් කරගන්න ආයෙත් 2.10න් බෙදනවා. දැන් මම මේ ලිව්වේ 2.32 කියන එක ලියලා පෙන්නුවේ මේක ගානේ කොටසක් නෙමෙයි. හරි ගාන හදන්න වෙන්න මේ මතකේ ඕනේ. ඔයාලට මම මේ විදිහට ගණන් හදන්න කියලා දීලා තියෙනවා. හරි මේක ගානේ කොටසක් නෙමෙයි. හරි 2.32 අපිට බෙදන්න 2.32 කියන්නේ දැන් සම්පූර්ණ බයිට් ප්‍රමාණයනේ. මේක අපි මොනවද කරේ 1024න් බෙදුවා ආයෙ 1024න් බෙදුවා ආයෙ 1024න් බෙදුවා. මොකටද එහෙම කරේ? එකපාරක් 1024න් බෙදුවා කිලෝ බයිට් කරගන්න KB කරගන්න. ආයෙත් 1024න් බෙදුවා MB කරගන්න. ආයෙත් 1024න් බෙදුවා මොනවා කරගන්නද? GB කරගන්න. එහෙමනේ අපි කරේ අර කැල් එකේ බෙදනකොට එහෙමනේ කරේ කැල් එකෙන් කරනකොට. හරි. දැන් මේක සුළු වුණාම මේ දර්ශක ගානක් හරි ඔයාලට ඔලේ වල තිබෙන දර්ශක ගානක්. එතකොට දර්ශක වලදී මේ විදිහට දර්ශක බෙදීමක් කරනවා කියන්නේ මොකද්ද? දර්ශක වලින් බෙදනවා කියන්නේ අඩු කරනවා කියන එක. ඔයාලට මේ 32කින් මේ 10 අඩු කරන්න පුළුවන්, මේ 10 අඩු කරන්න පුළුවන්, මේ 10 අඩු කරන්න පුළුවන්. එතකොට 2.30ක් අඩු වෙනවා. එතකොට ඔයාලට පිළිතුර එනවා 2.2යි ඔයාලට දාන්න පුළුවන් GB කියලා. GB කියලා. සුළු කරලා ලියලා පෙන්නන්න පුළුවන් 2.2 කියන්නේ 4යි GB කියලා. හරි 4යි GB කියලා. හරි හරි මම ආයෙත් කරලා පෙන්නන්නම්. ආයෙත් කරලා පෙන්නන්න. ඔළුවට ගියේ නැත්නම් ආයෙත් කරලා පෙන්නන්න. හරි මෙතනට එනකන් ගැටලුවක් නැහැ නේ. අපිට දීලා තියෙනවා bit 32ක operating system එකක් කියලා. එතකොට අපි දන්නවා bit 32 operating system එකක් කියලා කියන්නේ memory addressing වලට bit 32ක් පාවිච්චි කරනවා. හරි memory addressing වලට bit 32ක් පාවිච්චි කරනවා. bit 32ක් පාවිච්චි කරලා අපිට සම්පූර්ණ address ප්‍රමාණය මෙන්න මෙච්චරක් හදා ගන්න පුළුවන්. 232 බලයක්. byte addressable memory එකක් නම් මෙතන තියෙන්නේ byte addressable memory එකක් නම් තියෙන්නේ එක address එකකට එක byte එක ගන්න සම්බන්ධ කරගන්න පුළුවන්. හරි එතකොට මට මේ විදිහට කියන්න පුළුවන් මතකයේ ප්‍රමාණය 232යි බයිට් කියලා. මතකයේ ප්‍රමාණය 232යි බයිට් කියලා. හැබැයි අපිට දැන් බයිට් වලින් මතකය කියලා නැහැනේ ප්‍රශ්නය ඇතුලේ. අපිට කියලා තියෙන්නේ ගිගාබයිට් වලින් RAM එකක් තියෙනවා කියලා. හරි. අපිට කරන්න පුළුවන් අර සාමාන්‍ය විදිහටම මෙතන 232යි බයිට් වලින් තියෙන්නේ. හරි. බයිට් කිලෝ කරගන්න අපි 1024න් බෙදනවා. ඒ කියන්නේ 2.10යි. හරි. ඒක ෂුවර් නැත්තම් මේ තියෙන්නේ ඔන්න බලන්න. 2.10 1024යි. හරි 1024යි. හරි මම දර්ශක විදිහටම ලියනවා සුළු කරන්න ලේසි වෙන්නේ. දැන් කිලෝ කරගත්තා මෙගා කරන්න නම් ආයෙ 2.10න් බෙදන්න ඕනේ. මෙගා කරගන්න. ගිගා කරගන්න නම් ආයෙ 2.10න් බෙදන්න ඕනේ. මතකනේ අපි 1024න් 3 පාරක් බෙදුවා. හරි ඔන්න 3 පාරක් බෙදුවා. මේක දර්ශක ගානක් සුළු කරගන්න නම් දර්ශක බෙදනවා කියන්නේ උඩ තියෙන එකෙන් අඩු කරන්න තියෙන්නේ දර්ශකවල බලය. මෙතන 30ක් තියෙනවා.
දෙකේ 32කින් 30ක් අඩු වුණාම දෙකේ 2යි. ඒ කියන්නේ 4යි GV. ඔන්න මෙමරි ලිමිට් එක. බය වෙන්න එපා ඔයාලට 64 ලිමිට් එක හදලා පෙන්නන්නේ නේ එකක් නෑ. හරි. 64 ලිමිට් එකෙන් නෑ. 32 ලිමිට් එක නම් ප්‍රශ්නේ නෝ. ඇවිල්ලක් තියෙනවා. හරි. මොනවද පුතේ ප්‍රශ්න? ලබන සතියේ මෙතනින් පටන් ගන්නෙ. මෙතනින් පටන් ගන්න ලබන සතියේ. මොනවද ප්‍රශ්න? මොනවද ප්‍රශ්න? මට ඊයේ අර වැරදිලා කියවුණානේ අදහවස 7:00ට කියලා. පන්ති. මේ මට වැරදිලා කියවුණා 7:00ට කියලා. අද 7:00ට එන්න බලන් ඉන්නවද නැහැ කීප දෙනෙක්. මොකද සමහර 23ක් වගේ ඉන්න 24ක් 23ක් වගේ ඉන්න ඔන්ලයින්. අද අඩුයි. හරි. හවස එන්න බලන් ඉන්නවද දන්නේ නැහැ. වීඩියෝ එක තමයි බලන්න වෙන්නේ. ඊට පස්සේ WhatsApp එකට මැසේජ් එකක් දැම්මා මට මෙහෙම කියවුණා කියලා. ළමෙක් මට මතක් කරා. හරි. අද හවස වලට වජ්‍රසකින පන්ති. හරි. එහෙනම් අදට පන්ති නවත්තනවා. දැන් ප්‍රශ්න මොකුත් නෑලු. ඉරිදාට තමයිලු ප්‍රශ්න එන්නේ. හරි. ඉරිදාට එන ප්‍රශ්න ටික අහන්නකෝ. අන්න කියන්නේ ඉරිදාට තමයි තව ප්‍රශ්න කරන්නේ. හරි. එහෙනම් අදට පන්තියේ පුතේ මම මෙතනින් නවත්තනවා. අද දවසේ සහභාගී වෙච්ච හැමෝටම ගොඩක් ස්තුතියි. ආයුබෝවන්.